හරිද? හරි. දැන් ඔන්න ඔතන හරි. දැන් ඔතන ඉඳන් හොඳට අහගන්න. මේක මේ කාරණා නම් දැන් ලේසි. මෙතනින් එහාට අපිට සාමාන්‍ය ගණන් ටික හදාගෙන යන්න තමයි කතාව සෙට් වෙන්නේ. ඒ නිසා මම මේක ඉස්සලාම කියන නියත ඒකාකාර ප්‍රවේගයක් කියන්නේ මොකක්ද කියලා. දැන් ඔය කට්ටිය හිතන්න හැම තප්පරයක් තුලම යන්නේ එකම දුරක් න ะ. හැම තප්පරයක් තුලම යන්නේ එකම ප්‍රවේග මේ විස්ථාපනයක් කියලා ගන්න. දැන් ඔයා යනවා කොහේ හරි දැන් කෙලින් මාර්ගයක යනවා. දැන් මේ විදිහට හිතන්න. මෙන්න මේ විදිහට කෙලින් මාර්ගයක යනවා. මෙන්න මේ විදිහට කෙලින් මාර්ගයක යනවා. ඔය කෙලින් මාර්ගයක යද්දී ඔන්න කාලය බිඳුවයි. ඊළඟ කාලය තප්පරය. ඊළඟට කාලය ඊළඟ දෙවෙනි තප්පරය. කොහොමම යනවා කියලා හිතන්න. එතකොට පළවෙනි එකේ මීටර 20ක් යනවා පළවෙනි එක. ඊළඟ දෙවෙනි තප්පරෙත් මීටර 20ක්. ඊළඟ තුන්වෙනි තප්පරෙත් මීටර 20ක්. එතකොට හැම වෙලාවෙම යන්නේ එකම දුරක් නේ. හැම වෙලාවෙම යන්නේ එකම දුරක්. එතකොට මේ හැම වෙලාවෙම එකම දුරක් යනවා නම් අපි ඒ අවස්ථාවේදී මේක කියනවා මොන ප්‍රවේගයක්ද මේකට තියෙන්නේ? එකම විස්ථාපනයක් යනවා නම් හැම වෙලාවෙම විස්ථාපනය හැම වෙලාවෙම එකම අගයක්. එහෙනම් අපි කියනවා මේකට ඒකාකාර ප්‍රවේගයක් කියලා. එහෙනම් තේරුණාද මං කියන්නේ? හැම වෙලාවෙම යන්නේ එකම දුරක්. හරිද? එතකොට ඒක තමයි ඒකාකාර ප්‍රවේගයක් කියලා කියන්නේ. හරිද? එහෙනම් මේව ලියන්න. මේව ලියන්න. ඕනෑම කුඩා කාලයකදී මාතෘකාව දාගත්තනේ නියත වරහන් තුල ඒකාකාර ප්‍රවේගය කියලා. දාගෙන මේක ලියන්න. හරිද? ඕනෑම කුඩා කාලයකදී විස්ථාපනයේ විශාලත්වය හා දිශාව නොවෙනස්ව පවතී නම් ඕනෑම කුඩා කාලයකදී විස්ථාපනයේ විශාලත්වය හා දිශාව නොවෙනස්ව පවතී නම් එය නියත ප්‍රවේගයකි. මෝටර් රථයක් නියත ප්‍රවේගයෙන් t කාලයක් තුලදී s දුරක් ගමන් කළේ යයි සිතමු. s දුරක් ගමන් කළේ යයි සිතමු. එහි නියත ප්‍රවේගය u නම් කියලා කමාවක් ගන්න. එහි නියත ප්‍රවේගය u නම් කියලා කමාවක් ගන්න. හරිද? හරි. දැන් මේක කියන්නේ මේවා හොඳට අහගන්න. දැන් ඒකාකාර ප්‍රවේගයෙන් s දුරක් යනවා කියන කාලය t වල. කාලය t වලදී s දුරක් යනවා මේක. හරිද? එතකොට ඒකාකාර ප්‍රවේගය එන්නේ කොහොමද? ඒකාකාර ප්‍රවේගය මට ගන්න පුළුවන් කොහොමද? ඒකාකාර ප්‍රවේගය u කියලා ගත්තොත් u කියන්නේ ප්‍රවේගය කියන්නේ මොකද්ද? විස්ථාපනයේ වෙනස් වීමේ ශීඝ්‍රතාවය. ඒ කියන්නේ විස්ථාපනයේ වෙනස් වීමේ ශීඝ්‍රතාවය කියන්නේ විස්ථාපනය බෙදන්න ඕනි ගත වෙච්ච කාලය. s සමානයි u සමානයි s බෙදීම t නේ. හරිද? එතකොට මේක පොඩ්ඩක් එහෙට මෙහෙට කරලා මට ලියන්න පුළුවන් s සමානයි ut කියලා. මොකද්ද? ඒකාකාර ප්‍රවේගයෙන් යනවා නම් ගියපු දුර සමානයි ut කියලා ගන්න පුළුවන්. තේරෙනවද මම කියන්නේ? s සමානයි ut. එහෙනම් ලියා ගන්න. මම කියේ එහි ප්‍රවේගයේ u නම් කියලා දාලා යන්න s බෙදීම t සමානයි u. s බෙදීම t සමානයි u. එහෙම නැත්නම් u සමානයි s බෙදීම t. ඊට පස්සේ හරස් වැඩි කරන්න s උක්ත කරන්න s සමානයි ut වෙනවනේ. s සමානයි ut වෙනවා. s සමානයි ut වෙනවා. s සමානයි ut වෙනවා. හරිද? ඔක ලියලා ඔක සූත්‍රයක් විදිහට තියාගන්න. හරි? ඔය සූත්‍රය දාන්න පුළුවන් හොඳට අහගන්න. ඔය සූත්‍රය දාන්න පුළුවන් මොන චලිතද? ඒකාකාර ප්‍රවේග වලට විතරයි.
වෙන එකකටවත් දාන්න බෑ හරිද ඒකාකාර වේග වලටත් ගන්න පුළුවන් s සමානයි ut කියලා ඒකාකාර ප්‍රවේග වලට තමයි ඔක ගන්න හරිද ඒ නිසා මම කියන්නේ s සමානයි ut කියලා හරිද s සමානයි ut දාන්න ඒකාකාර විට විතරයි හරිද වෙන මොකකටවත් ගන්න බෑ හරිද ඒ නිසා හොඳටම තියන්න ඕකමයි තියෙන්නේ නියත ප්‍රවේග සූත්‍රය හරිද ඒ කියන්නේ හරිනේ හිතන්න u වේගයකදී හැම තප්පරයකදීම මීටර 5ක් යනවා තප්පර 20ක් ගත්තොත් 5 වැඩි කිරීම 20 මීටර 100 හරි එච්චරනේ කිලෝග්‍රෑම් එකක් රුපියල් 20යි නම් මොනවා හරි හිතන්නකෝ සීනි හරි මොනවා හරි කියලා කිලෝග්‍රෑම් එකක් 20යි නම් කිලෝග්‍රෑම් 5ක් කියලා 5 වැඩි කිරීම 20යි තප්පරයකදී මීටර 5ක් යනවා නම් තප්පර 10කදී කීයද 5 වැඩි කිරීම 10යි 50 අන්න ඒ වගේ පොඩි සරල අංක ගණිතයක් තියෙනවා හරි ඒකයි ඔතන තියෙන ඒකාකාර ප්‍රවේග කියන්නේ අන්න ඕකයි හරිනේ s සමානයි ut හරිද දැන් මාතෘකාව දාන්න ඒකාකාර හා ඒකාකාර නොවන ත්වරණය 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 හරි දැන් ඔන්න බලන්න ඒකාකාර ත්වරණයක් කියන්නේ මොකක්ද ත්වරණය කියන්නේ මොකක්ද ත්වරණය ඉස්සලා මම ත්වරණය කියන්නේ ත්වරණය කියන්නේ අහගන්න ප්‍රවේගය වෙනස් වීමේ ශීඝ්‍රතාවය ත්වරණය අපි හඳුන්වන්නේ මොකක් කියලාද ප්‍රවේගය වෙනස් වීමේ ශීඝ්‍රතාවය ත්වරණය කියන්නේ මොකද්ද ප්‍රවේගය වෙනස් වීමේ ශීඝ්‍රතාවය ඒ කියන්නේ දැන් උදාහරණයක් වශයෙන් හිතන්න වාහනයක් දැන් හිතන්න මම එක උදාහරණයක් කියනවා වාහනයක් ඔන්න දැන් මේක කාර් එකක් තියෙනවා හරිද කාර් එකක් තියෙනවා මේ කාර් එක පළවෙනි තප්පරේ 10යි ms එකයි යනවා මේ කාලයේ බිඳුවේ හරිද ඊට පස්සේ මේක තව තප්පරයක් යනවා තව තප්පරයක් තුල ගියාම මේකේ වේගය වැඩි වෙනවා 20යි ms එක දක්වා තේරෙනවද ඊළඟට තව තප්පරයක් තුල ගියාට පස්සේ තව හිතන්න තව 40යි ms එක වෙනවා එතකොට හොඳට මතක තියාගන්න මේ t සමානයි 2යි තප්පරය. එතකොට මේක මොකද වෙන්නේ? මෙයාගේ ප්‍රවේගය එන්න වෙනස් වෙනවා. ඒක අඩු වැඩි වෙන්නත් පුළුවන් අඩු වෙන්නත් පුළුවන්. ඒක ඕන පැත්තකට හරි. අඩු වෙනවා නම් අපි කියන්නේ ඒකට ත්වරණයම තමයි. ඒකට කියනවා විශේෂ නම මන්දනය. හරි. අඩු වෙනවා නම් ඒ කියන්නේ මේ 10 5 4 විදිහට අඩු වෙනවා නම් ඒක මන්දනයක් වෙනවා. මේකට ඇවිල්ලා කියනවා ත්වරණය. දෙකම ත්වරණ තමයි. මේක කියන ත්වරණයක් කියලා. හරිද? ඒක නිකන් දැනට මතක තියාගන්න ඒකාකාර ප්‍රවේගයේ ඒකාකාර ත්වරණයක් කියන්නේ ප්‍රවේගය වෙනස් වීම. ප්‍රවේගය එන්න වෙනස් වෙනවා නම් අපි කියනවා ඒකට ත්වරණය වෙනවා කියලා කියන්න පුළුවන්. හරිද? ප්‍රවේගය වෙනස් වෙනවා. හරිද? ත්වරණයක් වෙනවා. එතකොට ධන මන්දනයක් වෙන්නත් පුළුවන්. මොකද්ද මේ මන්දනයක් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් නිකම්ම අපි කතා කරන ත්වරණයක් වෙන්නත් පුළුවන්. හරිද? හරි. දැන් එහෙනම් මෙහෙම ලියන්න. මෙහෙම ලියන්න. දැන් මං දැන් පොඩ එන්න ලියන්න ඉස්සලා. මං කිව්වේ ඒකාකාර හා ඒකාකාර නොවන ත්වරණය. දැන් මං උදාහරණයක් ත්වරණය කියන එක ඔකට තේරෙනවද? ත්වරණය කියන්නේ ප්‍රවේගය වෙනස් වීම. ප්‍රවේගය වෙනස් අපි අර ඉස්සලා ප්‍රවේගයක මේ ප්‍රවේගයේදී කිව්වේ මොකද්ද විස්ථාපනය වෙනස් වීමේ ශීඝ්‍රතාවය එහෙනම් ත්වරණය කියන්නේ මොකද්ද ප්‍රවේගය වෙනස් වීමේ ශීඝ්‍රතාවය හරිද හරි එතකොට මට කියන්න දැන් ඒකාකාර ත්වරණය කියන්නේ මෙන්න මේකයි අහගන්න දැන් මම මෙහෙම වගුවක් අඳින්නම් කාලයත් එක්ක දැන් ඔකට හිතන්න මෙන්න මේ විදිහට කාලයත් එක්ක වගුව ගත කරාට පස්සේ ප්‍රවේගය මොකක් හරි වස්තුවක මේ පැත්තේ තියෙනවා කාලය තප්පර මේ පැත්තේ තියෙනවා ප්‍රවේගය පළවෙනි කාලයේ බිඳුවේදී ප්‍රවේගය 0 කියලා හිතන්න. පළවෙනි තප්පරයේදී ප්‍රවේගය 2යි. මේක මොකක් හරි ms ශ්‍රේණි එකයි කියලා. හරිද? හරිද? හරිනේ. මේක 2යි කියලා හිතන්න. ඊළඟට තව දෙවෙනි තප්පරයේදී මීටර 4යි ms ශ්‍රේණි එකයි කියලා හිතන්න. ඊළඟට තුන්වෙනි තප්පරයේදී 6යි ms ශ්‍රේණි එකයි කියලා හිතන්න. ඔය විදිහට හතරවෙනි තප්පරයේදී 8යි කිය හිතන්න. ඊට පස්සේ තව එකක් මම අඳිනවා මෙන්න මේ පැත්තේ. මේ පැත්තේ තව මේ මොකක් හරි වස්තුවක ප්‍රවේගය කාලයත් එක්ක වෙනස් වුණේ කොහොමද කියලා. ඔන්න පළවෙනි බිඳුවේදී ප්‍රවේගය 0යි. ඊට පස්සේ පළවෙනි තප්පරයේදී 2යි ms. දෙවෙනි තප්පරයේදී 4යි. තුන්වෙනි 6යි. හතරේදී 8යි. හරි. ඊළඟ ඒ වගේම කාලය ඊළඟ මේ වෙන වස්තුවක් මේක A කියලා ගමු. මේ A කියලා ගන්නම් මේක B කියලා ගන්න. හරි. A ගේ කාලය 0යි 1යි 2යි 3යි 4යි ඒ කාලෙම ගන්නම්. එතකොට එයාගේ ප්‍රවේගය ms ශ්‍රේණියකින් ඒක වෙනස් වෙනවා හිතන්න 1.2යි 3.6යි 5.8යි
9.4 ඔන්න ඔය විදිහට වෙනස් වෙනවා කියලා හිතන්න. හරි ඔන්න ඔය විදිහට වෙනස් වෙනවා. හරිද? ඔන්න ඔය විදිහට වෙනස් වෙනවා කියලා හිතන්න. එතකොට ඔය කට්ටිය කියන්නේ මේ එක එක අවස්ථාවලදී ඒකාකාර ප්‍රවේගයක් තියෙන කෝකෙදද නැද්ද කියලා කියන්නේ. දැන් මේක පොඩයි මේක දශම ඕනේ නැහැ. දශම ඕනේ නැහැ මෙහෙම දාන්න. මේකට දාන්නම් 0යි 3යි 5යි 8යි 11යි ඔහොම තියනවා කියලා හිතන්න. හරිද? පැහැදිලිද? මට කියන්න මේකේ ඔය කට්ටිය දැන් මම මේක ආයෙ හදලා පෙන්නන්න මේක පැහැදිලි නෑ වගේ මම හිතන්නේ. හරිද? ඔන්න මේ විදිහට A කියලා එකක් ගන්නම්. A කියලා වස්තුවක ප්‍රවේගය වෙනස් වීම ගන්නම්. මේක A. මේ කියලා B කියලා ගන්නම්. හරිද? ඒකාකාර ප්‍රවේගය ගැන මම ඒකාකාර ත්වරණය ගැන කියලා දෙන්න තමයි යන්නේ. හරිද? හරි. ඔන්න B. හරිනේ. මේක B. මේ පැත්ත කාලය තප්පර මේක ප්‍රවේගය ms එක මේකේ කාලය තප්පර මේකෙදි ප්‍රවේගය ms නේ. හරි. පළවෙනි බිඳුවේදී 0.2. ඊළඟ පළවෙනි තප්පරේදී 2යි. දෙවෙනි තප්පරේදී 4යි. තුන්වෙනි තප්පරේදී 6යි. හතරවෙනි තප්පරේදී 8යි. කොහොම තියනවා කියලා හිතන්න. ඊළඟ මේ පැත්තේ වස්තුවේ තියෙනවා 0යි 1යි 2යි 3යි 4දී බිඳුවේදී 0යි ඊළඟකේ 2යි ඊළඟකේදී 5යි ඊළඟකේදී 7යි ඊළඟකේදී 11යි කියලා හිතන්න. හරි මට කියන්න මේකෙදි මේ වස්තුන් දෙක බැලුවට පස්සේ ඔය කට්ටියට තේරෙන විදියට ඒකාකාර ත්වරණය තියෙන්නේ A ගෙද B ගෙද කියලා. A ගෙද B කියලා පොඩ මෙසේජ් එකක් දාන්න. A ගෙද B ගෙද කියලා. ඒකාකාර ත්වරණය තියෙන්නේ A ගෙද B ගෙද. කාගෙද තියෙන්නේ? අර chat එකේ මෙසේජ් එකක් දාන්න. තේරෙනවද? ඒ කියන්නේ මේ A ගේ ප්‍රවේගය තියෙන්නේ හැම තප්පරයකදී මේ බලන්න. ඔන්න A ගේ නේ. හරිද? ඒ කියන්නේ ඔන්න බලන්න හැම තප්පරේ දැන් බිඳුවේදී 0යි. පළවෙනි තප්පරේදී 2යි. දෙවෙනි තප්පරේදී 4යි. තුන්වෙනි තප්පරේදී 6යි. හතරවෙනි තප්පරේදී 8යි. තේරෙනවද? අන්න ඔය විදිහට A ගේ ප්‍රවේගය එකම ගානකින් තමයි හැම තප්පරේම වෙන්නේ. මේකේ 2යි. 2යි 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 2 2 වැඩි වෙනවා. එතකොට මෙන්න මේ වගේ අවස්ථාවක් අපි කියනවා මොකක් කියලාද? ඒකාකාර ඒකාකාර ත්වරණයක් කියලා. දැන් මේ අවස්ථාව ගන්න. මේ අවස්ථාව ගත්තට පස්සේ බිඳුවයි. බිඳුවේදී බිඳුවයි. හරිද? පළවෙනි තප්පරේදී දෙකක් වැඩි වුණා. හරි දෙකයි. දෙවෙනි තප්පරේට ගියාම 5 වුණා. ඒ කියන්නේ 3ක් වැඩි වුණා. දැන් තුන්වෙනි තප්පරේදී ආයෙ දෙකක් වැඩි වුණා. ආයෙ හතරවෙනි තප්පරේදී ආයෙ 4ක් වැඩි වෙලා. තේරෙනවද? එතකොට මේක ඇවිල්ලා ඒකාකාර ත්වරණයක් නෙවෙයි තියෙන්නේ. මේකට තියෙන්නේ ඒකාකාර ත්වරණයක්. හරිද? එහෙනම් මෙහෙම ලියන්න. මෙහෙම ලියාගමු. මෙහෙම ලියන්න. සෑම කුඩා කාලාන්තරයකදීම සෑම කුඩා කාලාන්තරයකදීම සෑම කුඩා කාලාන්තරයකදීම ප්‍රවේග වැඩිවීම සමාන වන්නේ නම් ප්‍රවේග වැඩිවීම සමාන වන්නේ නම් සෑම කුඩා කාලාන්තරයකදීම ප්‍රවේග වැඩිවීම සමාන වන්නේ නම් එය නියත ත්වරණයකි. එය නියත ත්වරණයකි. සෑම කුඩා කාලාන්තරයකදීම ප්‍රවේග වැඩිවීම සමාන වන්නේ නම් එය නියත ත්වරණයකි. එළන කැපිටල් A හා කැපිටල් B නම් කැපිටල් A හා කැපිටල් B නම් කැපිටල් A හා කැපිටල් B නම් මෝටර රථ දෙකක කාලය T සමග මෝටර රථ දෙකක කාලය T සමග මෝටර රථ දෙකක කාලය T සමග ප්‍රවේගය v වෙනස් වූ ආකාරය ප්‍රවේගය v වෙනස් වූ ආකාරය ප්‍රවේගය v වෙනස් වූ ආකාරය පහත වගුවල දැක්වේ.
වගු වල දැක්වේ. හරි. පළවෙනි වගුව A ගේ වගුව මේක. හරි. B ගේ වගුව මේක. හරි. හරි දාගන්න බලන්න. A ගේ වගුව පළවෙනි තීරුව වෙන්නේ තප්පර වලින් කාලය තප්පර 0 1 2 3 4 වෙනකන් යනවා. ප්‍රවේගය ms ඍණ එකකින් ප්‍රවේගය තියෙන ms ඍණ එකෙන් ඒක යන්නේ 0 2 4 6 8 විදියට. B මෝටර රථයේ ප්‍රවේගය යන්නේ මේක A මෝටර රථය කියලා යන මේක B මෝටර රථය. හරි. B මෝටර රථය යන්නේ 0 1 2 3 4 කියලා තප්පර ටික යනවා. ප්‍රවේගයේ ms ඍණ එක යන්නේ 0 2 5 7 11 විදියට. 0 2 5 7 11 විදියට තමයි යන්නේ. මේක ඇඳගත්තා නම් හරි කියලා දාන්න ඕනේ. හරිද? දැන් මේකේ ඉන්නේ තප්පරය පළවෙනි එකේ 0 1 2 3 4 අරකේ 0 1 2 3 4ම තමයි කාලය. ප්‍රවේගය වෙනස් වෙන්නේ අරකේ 0 2 0 2 4 6 8 විදියට. අනිත් එකේ වෙනස් වෙන්නේ 0 2 5 7 11 0 2 7 5 0 2 5 7 11 විදියට. ඇඳලා ඉවර නම් මෙසේජ් එකක් දාන්න. හරි නේද? හරි. දැන් මෙහෙම ලියන්න. දැන් මෙහෙම ප්‍රශ්නයක් ඇහුවොත් දැන් මම මෙහෙම ප්‍රශ්නයක් අහලා උත්තර දෙන්න අනිවාර්යෙන්. හරිද? ඉහත මෝටර රථ දෙකෙන් ත්වරණය වී ඇත්තේ කවර මෝටර රථයේද කියලා ඇහුවොත් මොකද්ද කියන්නේ? ඉහත මෝටර රථ දෙකෙන් ත්වරණයක් වී ඇත්තේ කවර මෝටර රථ දෙකද? හා කියන්න බලන්න. උත්තරයක් දෙන්න බලන්න ඔය මෙසේජ් එකක් දාන්න. කියන්න බලන්න. ඉහත මෝටර රථ දෙකෙන් ත්වරණයක් වී ඇත්තේ කවර මෝටර රථයේද? මොකද්ද? මේකෙදි ත්වරණය දෙකේම වෙලා තියෙනවානේ. මං කිව්වේ ත්වරණය මෙහෙමනේ. ත්වරණය කියන්නේ ප්‍රවේගය එන්න වැඩි වෙනවා කියන එකනේ. ඉතින් දෙකේම වැඩි වෙලා නැද්ද බලන්න. දැන් පළවෙනි එකේ බලන්න. පළවෙනි එකේ ගත්තාම A. A ගේ ගත්තාම කාලය තාලෙන් තප්පරයේදී ගියාට පස්සේ මේ කොච්චර ත්වරණයක් වෙලාද? 2 ms ත්වරණනේ ප්‍රවේගය කොච්චර වෙනස් වෙලාද? දෙකකින් වෙනස් වෙලා. ඊළඟ තව තප්පරයක් ගියම තවත් දෙකකින්. ඒ 4 වෙලා. තවත් දෙකකින් 6 වෙලා. 8 වෙලා. ඒ නිසා තේරෙනවද? මේ කාලයත් එක්ක යාගේ ප්‍රවේගය එන්න වැඩි වෙනවා. ඒ වැඩි වීම සමානයි තමයි. ඒ කියලා මේක ත්වරණයනේ. මේ දෙකම A හා B දෙකම ත්වරණය. හරිද? ඒ නිසා ඒක හොඳට පටලවා ගන්න එපා. මෙතනදී A හා B දෙකම ත්වරණය. ඒකාකාර ත්වරණය තියෙන්නේ කාගේද කියලා ඇහුවොත් ඒකාකාර ත්වරණය තියෙන්නේ කාගේ විතරද? A ගේ විතරයි. ඇයි ඒකාකාරයි කියන්නේ හැම තප්පරයකදීම වෙනස් වෙන්නේ එකම අගයකින්. ඒකයි ඒකාකාරයි කියන්නේ. හරි. එතකොට පළවෙනි A මෝටර රථය ගත්තාම A මෝටර රථය හැම තප්පරයකදීම ප්‍රවේගය දෙකකින් වැඩි වෙනවා. ප්‍රවේගය දෙකකින් වැඩි වෙනවා. තේරුණාද? B මෝටර රථය ගත්තාම ඒකෙත් වැඩි වෙනවා. හැබැයි වැඩි වෙන්නේ දෙකකින් නෙවෙයි. වෙනස් වෙන ආගයන් වලින් නේ. දැන් පළවෙනි ඒකේ ගත්තාම පළවෙනි තප්පරේ දෙකකින් වැඩි වෙනවා. ඊළඟ එක තුනකින් වැඩි වෙනවා. ඊළඟ එක
ආය 2කින් ඊළඟ ආය 4කින් තේරුණාද? එතකොට අර වැඩිවීම එකම අගයක් පවතින්නේ නැහැ. ඒකයි කියන්නේ අපි මෙතන කියන්නේ ඒකාකාර තොරණයක් නැහැ කියලා කාගේද B ගේ. හැබැයි A ගේ ඒකාකාර තොරණයක් තියෙනවා. දෙකම තොරණය. ඒකේ ප්‍රශ්නයක් නැහැ. නමුත් ඒකාකාර තොරණේ තියෙන්නේ කාගේ විතරද? A ගේ විතරයි. හරිද? එහෙනම් මෙහෙම ලියන්න. මෙහෙම ලියන්න. එනිසා පටලවා ගන්න එපා. හරිද? ආයෙ පටලවා ගන්න එපා. දෙක ප්‍රවේගය වෙනස් වැඩි වෙනවා. ප්‍රවේගය වැඩි වෙනවා නම් තොරණය කියන්න පුළුවන්. ප්‍රවේගය වැඩි වෙනවා හෝ වෙනස් වෙනවා. දෙකම හරි. හරිද? ඒක වැඩි වෙන්නම ඕනේ අඩු වුණත් තොරණයක් කියලා තමයි කියන්නේ. හරිද? එතකොට කියන්නේ අඩු වෙන තොරණය. ඒ කියන්නේ එහෙම නැත්නම් මන්දනය කියලා කියනවා. හරිද? අපි පස්සේ ඒක කතා කරනවා. හරි. ඒ නිසා ඒක දැන්ට මතක තියාගන්න. හරිද? හරි. එතකොට මෙහෙම ලියන්න. මේ දෙකේදීම තොරණයක් වෙලා තියෙන්නේ. එහෙනම් මෙහෙම ලියන්න. හරි. මේක AB කියලා දාගත්ත නේද? හරි. එහෙනම් මෙහෙම ලියන්න. A හා B දෙදෙනාම තොරණය වී ඇත. කැපිටල් A හා B යන දෙදෙනාම තොරණය වී ඇත. නමුත් කැපිටල් A මෝටර රථයේ ප්‍රවේගයේ වැඩිවීම නමුත් කැපිටල් A මෝටර රථයේ ප්‍රවේගයේ වැඩිවීම කැපිටල් A මෝටර රථයේ ප්‍රවේගයේ වැඩිවීම සෑම තප්පරයක් සඳහාම එකම අගයකි. නමුත් කැපිටල් A මෝටර රථයේ ප්‍රවේගයේ වැඩිවීම සෑම තප්පරයක් සඳහාම නමුත් කැපිටල් A මෝටර රථයේ ප්‍රවේගයේ වැඩිවීම සෑම තප්පරයක් සඳහාම එකම අගයකි. සෑම තප්පරයක් සඳහාම එකම අගයකි. එබැවින් කැපිටල් Aට නියත ත්වරණයක් පවතින අතර කැපිටල් Aට නියත ත්වරණයක් පවතින අතර කැපිටල් B සඳහා ත්වරණය කැපිටල් B සඳහා ත්වරණය නියත එහෙම නැත්නම් ඒකාකාර නොවේ. නියත නොවේ. එහෙම නැත්නම් වරන්තුළු දාන ඒකාකාර නොවේ කියලා. ඒකාකාර නොවේ. හරි. තේරුණා නේද? වරන්තුළු දාන නියත නොවේ. එහෙම නැත්නම් ඒකාකාර නොවේ කියලා. හරිද? හරි. දැන් මම හිතන්නේ ඔකටට දැන් සාමාන්‍ය චලිතය ගැන ඔකටට පොඩි අවබෝධයක් ඉන්නේ නැති ප්‍රවේගයක් කියන්නේ මොකද්ද? ත්වරණයක් කියන්නේ මොකද්ද? ත්වරණය කොහොමද ඒකාකාර ත්වරණයක් කියන්නේ? එතකොට ඒකාකාර ත්වරණයක් කියන්නේ හැම තප්පරයකදීම වැඩි ත්වරණයක් වෙනවා කියන්නේ ප්‍රවේගය වෙනස් වෙනවා. ඒක හොඳට මතක තියාගන්න ත්වරණයකදී ප්‍රවේගය වෙනස් වෙනවා. හැම තප්පරයකදී මේ වෙනස් වෙන ප්‍රවේගයේ එකම ගානකින් වෙනස් වෙනවා නම් අපි ඒකට කියනවා නියත ත්වරණයක් කියලා. එහෙම නැත්නම් ඒකාකාර ත්වරණයක්. හරිද? ඒ නිසා ඒක හොඳට මතක තියාගන්න. හරිද? දැන් ඔය කට්ටිය හිතන්න දැන් ඔය කට්ටිය වාර විභාගෙට දැන් පළවෙනි වාර විභාගයේ ලකුණු 20ක් ගන්නවා. හරිද? දෙවෙනි වාර විභාගයට ආයෙ තව 10කින් වැඩි කරනවා. එතකොට 10යි. එතකොට 30යි. ඊළඟට තව වාර විභාගයට තව 10කින් වැඩි කරනවා. ඊළඟට 40යි. ඊළඟ තව වාර විභාගයට ඊළඟ 60 50 වෙනවා. 50 60. එතකොට ඒකාකාරව නේද ඔයාගේ ලකුණු වැඩිවීම වෙන්නේ. තේරුණාද? ඒ ලකුණු වැඩිවීම ඒකාකාරයි කියලා කියන්න පුළුවන්. අන්න ඒ වගේ තමයි මේක. ප්‍රවේගය 4 වෙනවා, 6 වෙනවා, 8 වෙනවා, 10 වෙනවා. එතකොට හැම එකම ගත්තම 2 වැඩි වෙලා තියෙනවා. එතකොට අපි කියනවා ඒක මොන අත්‍යන්තයද කියලා. ඒකාකාර ත්වරණයක් තියෙනවා. ඒකාකාර ත්වරණය. හරිද? ඒතර ඒකාකාර ප්‍රවේගයක් කිව්වේ මොකද්ද? ඒකාකාර ප්‍රවේගයත් එහෙමනේ. ඒකාකාර ප්‍රවේගය කියන්නේ විස්ථාපනය හැම වෙලාවෙම එකම අගයකින් තමයි වැඩි වෙන්නේ. දැන් උදාහරණයක් වශයෙන් 5යි ms ශ්‍රේණි එකක ඒකාකාර ප්‍රවේගයෙන් යනවා. හැම 5යි ms ශ්‍රේණි එකක ඒකාකාර ප්‍රවේගයෙන් යනවා කියලා හිතන්න. එතකොට මොකද්ද මම කිව්වේ? 5යි ms ශ්‍රේණි එකක ඒකාකාර ප්‍රවේගයෙන් යනවා. එතකොට පළවෙනි තප්පරයේදී කීයක් යනවද? 5යි. දෙවෙනි තප්පරයේදී කීයක් යනවද? ආයෙත් 5යි මුළු ගාන වෙන්නේ 10යි නේ. මෙතනට 5යි ඊළඟ එක 10යි නේ. ඊළඟ තව තප්පරයේදී ඊළඟ 5ක් යනවා. එතකොට මුළු ගාන 15. ඊළඟේදී 20ක් වෙනවා. ඒ කියන්නේ හැම තප්පරයකදීම 5 5 5 5 කියලා කියනනේ. ඒකයි කියන්නේ ඒකාකාරයි.
තේරුණාද? හරි ලේසි හරිද? ඒකාකාරයි කියන්නේ අන්න ඒකයි හරිද? ඒකාකාරව වැඩි වෙනවා. එකම අගයකින් වැඩි වෙනවා. වැඩි වෙනවා එකම අගයකින් මේ 5 5 10 වෙනවා 10 15 වෙනවා 15 20 වෙනවා. එතකොට 5 5 5 5 තමයි වැඩි. එතකොට ඒක අපි කියනවා මොනවද? ඒකාකාර ප්‍රවේගයක් කියලා. හරිද? හරි. දැන් අපි කතා කරමු චලිත සූත්‍ර ගැන. හරිද? හරි. එහෙනම් හොඳට මාතෘකාවක් දාගන්න අහගන්න. චලිත සූත්‍රයක් කියන්නේ අපි චලිත සූත්‍ර කතා කරනවානේ. ඒ චලිත සූත්‍ර අපිට කතා කරද්දී ඒ වලට කියනවා මොනවද සූත්‍ර කියලා? නියත ත්වරණ සූත්‍ර. නියත ත්වරණ සඳහා සූත්‍ර. එතකොට හොඳට මතක තියාගන්න ඔය අපි කතා කරන යන දැන් චලිත සූත්‍ර භාවිතා කරන්න පුළුවන් ඒකාකාර ත්වරණ සඳහා පමණයි. ඒකයි මම ඔය ඒකාකාර ත්වරණය මොකද්ද කියලා මම කලින්ම කියලා දුන්නා. ඒකාකාර ඒකාකාර ත්වරණයක් එහෙම නැත්නම් නියත ත්වරණයක් සඳහා පමණයි අපිට මේ චලිත සමීකරණ භාවිතා කරන්න පුළුවන්. ඒ කට්ටිය ඔකට හිතන්න දැන් මේ උඩ මෝටර රථයේ B කියලා මෝටර රථයක් තියෙනවා කියලා. මේ B මෝටර රථයට අපිට චලිත සූත්‍ර පාවිච්චි කරන්න බෑ. ඇයි ඒකට හේතුව? ඒකට හේතුව මේකේ ප්‍රවේගය එක එක වෙලාවට එක එක විදිහට වෙනස් වෙනවා මේ. 2 3කින් වැඩි වුණා 3 2කින් යනවා ආය 4කින් වැඩි වුණා. එතකොට මේක ඒකාකාර ත්වරණයක් නෙවෙයි. නමුත් මේකට අපිට චලිත සමීකරණය පාවිච්චි කරන්න පුළුවන්. හරිද? අන්න ඒකයි ඔකේ අදහස. ඒ නිසා හොඳට මතක තියාගන්න. ඒකට ඔය කියන අපි කියන සාමාන්‍ය ගොඩකට කියන්නේ චලිත සූත්‍ර කියලානේ. ඒක හොඳට මතක තියාගන්න. ඒකට මාතෘකාව දාගද්දිම දාගන්න නියත ත්වරණ සඳහා සූත්‍ර. හරිද? එහෙනම් මේව ලියන්න. නියත ත්වරණ සඳහා සූත්‍ර. මාතෘකාව දාන්න. නියත ත්වරණ සඳහා සූත්‍ර. හරිද? හරි. ඔක හොඳට මතක තියාගන්න නියත තොරණ කියන එක. හරිද? නියත තොරණ. තොරණේ නියත නම් විතරයි දාන්න පුළුවන්. වෙන මොකටවත් දාන්න බෑ. හරිද? නිසා හොඳට මතක තියාගන්න තොරණේ නියත නම් විතරයි මේ චලිත සූත්‍ර පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් නියත වෙන කාලයට විතරක් දාලා ඊළඟ නියත වෙන කාලෙට තව එකක් දාලා එහෙම කොටස් විදිහට කඩන්නත් පුළුවන්. හරිද? ඒක පස්සේ අපි කතා කරමු. ඒ නිසා හොඳට මතක තියාගන්න දැන්ට පාවිච්චි කරන්න පුළුවන් නියත තොරණයන් සඳහා පමණයි. හරි. දැන් මම මේ සූත්‍ර ටික එකින් එක ඔප්පු කරන්න. හරිද? හරි. ඔකට සූත්‍ර ටික නම් මම හිතන්නේ දැන්ටමත් දන්නවා ඇති. දැනගත්තේ නැතත් ඕන් අවශ්‍ය නැහැ. අපි සූත්‍ර ටික ඔප්පු කරගෙන යන්න. හරිද? හරි. දැන් ඔකට හිතන්න මොකක් හරි වස්තුවක් ආරම්භක වේගය u කියලා හිතන්න. ආරම්භක වේගය u. ආරම්භක වේගය u. ඊට පස්සේ ඒක නියත ත්වරණයකින් යනවා. ඒ කියන්නේ a කියන නියත ත්වරණයකින්. හොඳට මතක ත්වරණය නියත. හරි. a කියලා නියත ත්වරණයකින් ගිහිල්ලා ඒකේ ප්‍රවේගය වැඩි වුණා කියලා හිතන්නකෝ. v දක්වා වැඩි වෙනවා. එතකොට මේකට ගත වෙනවා කාලය t කාලයක් ගත වෙනවා කියලා හිතන්න. මේකට කාලය ගත වෙනවා t කාලයක්. හරිද? හරි. දැන් ඔන්න බලමු ත්වරණය. ත්වරණය කියන්නේ මොකක්ද? ත්වරණය කියන එකේ අර්ථ දැක්වීම මොකද්ද? ප්‍රවේගය වෙනස් වීමේ ශීඝ්‍රතාවය. හරිද? හරි. ප්‍රවේගය වෙනස ගන්න අපි කොහොමද ප්‍රවේග හැම වෙලාවෙම වෙනසක් ගන්නෙ? අවසාන වේගයෙන් කලින් වේගය අඩු කරලා ඒක බෙදනවා කාලය. වෙනස් වීමේ ශීඝ්‍රතාවය වෙනසක් ගන්න එහෙම. වෙනස ගන්නේ අවසාන ප්‍රවේගය v අඩු කරනවා ආරම්භ ප්‍රවේගය u ගත වූ කාලය t. හරිනේ? හරි. ඕක පොඩ්ඩක් එහෙට මෙහෙට සුළු කරාට පස්සේ මේ at මෙහෙට දැම්මට පස්සේ v ඍණ u සමානයි at කියලා එනවා නේද? ඊට පස්සේ v සමානයි u ධන at කියලා ගන්න පුළුවන්. මෙන්න මේක තමයි පළවෙනි චලිත සූත්‍රය. අංක 1. තේරුණාද? හරි. ඒ කියන්නේ මොකද්ද මේකේ ගත්තේ? u කියලා ප්‍රවේගයකින් යනවා. ඒක v දක්වා වෙනස් වෙනවා. ඒකාකාර ත්වරණයේ a කියලා ත්වරණයකින් යද්දි. එතකොට කාලය t. එතකොට ඒකාකාර ත්වරණයේ a නම් අපිට කියන්න පුළුවන් a සමානයි අවසාන ප්‍රවේගය බෙදීම අඩු කිරීම මේ අවසාන ප්‍රවේගය අඩු කරනවා ආරම්භක ප්‍රවේගය. ඒක අඩු කරාට පස්සේ ඒක කාලයෙන් බෙදනවා. එතකොට එනවා v ඍණ u බෙදීම t කියන්නේ a. එහෙනම් a සමානයි එහෙට මෙන්න සෙට් කරාට පස්සේ v ඍණ u ධන at. හරිද? හරි. එහෙනම් මෙහෙම ලියන්න. ඒකාකාර ත්වරණයකින් චලනය වන වස්තුවක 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 t කාලයක් තුලදී
සිම්පල් t කාලයක් තුලදී ප්‍රවේගය u සිට v දක්වා වෙනස් වූයේ යයි සිතමු. u සිට v දක්වා වෙනස් වූයේ යයි සිතමු. ඒක වැඩි වෙන්නත් පුළුවන් අඩු වෙන්නත් පුළුවන්. ඒකයි වෙනස් වුණා කියන්නේ. හරි. වෙනස් වූයේ යයි සිතමු. මොකද මම කිව්වේ ඒකාකාර ත්වරණයකින් චලන වෙන වස්තුවක කාලය සිම්පල් t කාලාන්තරයක් තුලදී වස්තුක ප්‍රවේගය සිම්පල් t කාලාන්තරයක් තුලදී u සිට v දක්වා වෙනස් වූයේ යයි සිතමු. හරි. එහෙනම් ලියන්න ප්‍රවේග වෙනස් වීම. එන හරි ලියන්න ප්‍රවේග වෙනස් වීම. ප්‍රවේග වෙනස් වීම. ප්‍රවේග වෙනස් වීම සමානයි. ප්‍රවේග වෙනස් වීම සමානයි. මොකද්ද ප්‍රවේග වෙනස් වීමට සමාන වෙන්නේ? ප්‍රවේග වෙනස් වීම. ඒක සමාන වෙනවා මොකද? v ඍණ u ට. හරිනේ? හැම වෙලාවෙම ප්‍රවේග වෙනස ගන්නේ අවසාන ප්‍රවේගයෙන් තමයි ආරම්භක ප්‍රවේගය අඩු කරන්නේ. හරිද? ප්‍රවේග වෙනස් වීම v ඍණ u. හරි. ඊළඟ ප්‍රවේගය වෙනස් වීමේ ශීඝ්‍රතාවය. ඒ කියන්නේ මොකද්ද? ප්‍රවේගය වෙනස් වීමේ ශීඝ්‍රතාවය. ඒ ශීඝ්‍රතාවය කියන්නේ මොකද්ද? v ඍණ u බෙදනවා සිම්පල් t වලින්. v ඍණ u ඇයි ශීඝ්‍රතාවය ගන්න කොහොමද? අපි කියන්නේ නලයකින් ජලය ගලා යෑමේ ශීඝ්‍රතාවය. එතකොට මොකද කරන්නේ? කාලයෙන් බෙදනවා. තප්පරයකට කියලා එකනේ කියන්නේ නේ ශීඝ්‍රතාවය ගොඩක් වෙලාවට නේ. එතන දැන් ඔකට හිතන්න තව මොකක් හරි හිතන්න ආය උදාහරණයක් තප්පරයකට මෙහෙම හිතන්න ස්කන්ධය ගලා යෑමේ ශීඝ්‍රතාවය. කිලෝග්‍රෑම් තප්පරය. කියන්නේ හැම වෙලාවෙම තප්පරයට බලන්න. හරිද? ඒ කියන්නේ කාලයට බලන්න. එකම කාලෙක. ඒකාකාර ඒකීය කාලයකට. ඒ කියන්නේ මොකද? v ඍණ u බෙදෙනවා කාලය t. හරි. ප්‍රවේගය වෙනස් වීමේ ශීඝ්‍රතාවය තමයි මම කිව්වේ මොකද්ද? ත්වරණය. එහෙනම් ලියන්න. හරිනේ මේක ලියාගත්තා නේද? ප්‍රවේගය වෙනස් වීමේ ශීඝ්‍රතාවය v ඍණ u බෙදීම t. දැන් යටි ලියන්න. ත්වරණය a නම් ත්වරණය සිම්පල් a නම් ත්වරණය සිම්පල් a නම් ත්වරණය සිම්පල් a නම් v ඍණ u බෙදීම t v ඍණ u බෙදීම t සමානයි a. ත්වරණය සිම්පල් a නම් v ඍණ u බෙදීම t සමානයි සිම්පල් a. එතකොට ඒක එහෙට මෙහෙට කරලා අපිට මෙන්න මේ විදිහට අර මේක a සමානයි v ඍණ u බෙදීම t. එතකොට t එක එහා පැත්තට ගාම v ඍණ u සමානයි at. හරිනේ? එතකොට මට පොඩ්ඩක් එහෙට මෙහෙට කරලා v සමානයි u ධන at කියලා පළවෙනි සමීකරණේ ලියලා අංක 1 කියලා දාගන්න. p සමානයි u ධන at. හරිද? හරිනම් හරි කියලා දාන්න පොඩ්ඩක් මෙසේජ් එක. a සමානයි v ඍණ u බෙදීම t. එතකොට t ඒක එහා පැත්තට ගාම v ඍණ u සමානයි at නේ. හරිනේ? හරි. හරි. දැන් මේ ඊළඟ සමීකරණයට ඔප්පු කරන්න යද්දී ඔන්න බලන්න. මම දැන් මෙතන කිව්වා නේද? ඔන්න ඊළඟ සමීකරණය තමයි ටිකක් වැදගත්. හරිද? හරි. ඊළඟ සමීකරණයට අර රූපයම මම ගන්නම්. හරිද? ඒ කියන්නේ අර රූපෙම කියන්නේ u ප්‍රවේගයෙන් ගියා වස්තුව කාලය t ගියාට පස්සේ ප්‍රවේගය v දක්වා වෙනස් වුණා. හරිද? එතකොට මෙතනට කාලය ගත්තේ උන කාලය කීයද? මෙතන මම ගන්නවා t සමානයි සිම්පල් t බිඳුවයි කියලා මෙතන t සමානයි සිම්පල් t කියලාම ගන්න. හරිද? හරිද? හරි. එතකොට මේක ත්වරණය a කියලා හිතන්න. a කියලා හිතන්න. හරි. ඔන්න ඔය විදිහට තියෙනවා. එතකොට මේක ගිය දුර s කියලා හිතන්න. මේක ගිය දුර s. හරිද? හරි. හොඳට මතක තියාගන්න මෙන්න මේ කාරණේ ඉතාමත් වැදගත්. මෙන්න මේ ඊළඟ සූත්‍රය ගන්න යද්දී මේ කාරණේ ඉතාමත් වැදගත් වෙනවා. හොඳට අහගන්න. මෙන්න මේ විදිහට ඒකාකාර ත්වරණයකින් යනවා නම්
හොඳට අහගන්න. ඒකාකාර ත්වරණයකින් යනවා නම් සාමාන්‍ය වේගය. සාමාන්‍ය වේගය. හරිද? වේගයන් දෙකක්. මෙහෙම වේගය අර්ථ දක්වනවා. හොඳට අහගන්න. මධ්‍යන්නේ වේගය සහ සාමාන්‍ය වේගය කියලා දෙකක් තියෙනවා. ඒකට ඉංග්‍රීසි වලින් කියන්නේ average speed, එහෙම නැත්නම් average velocity, එහෙම නැත්නම් mean velocity කියලා දෙකක් තියෙනවා. හරිද? එතකොට ඔයාලට හිතන්න සාමාන්‍ය වේගය මධ්‍යන්නේ වේගය කියන්නේ දෙකක්. හොඳට අහගන්න. සාමාන්‍ය වේගය ගන්න මෙහෙමයි. හොඳට අහගන්න. සාමාන්‍ය දැන් ඔයා හිතන්න දැන් ඔයා කොහේ හරි ගමනක් යනවා. කිලෝමීටර බස් එක යනවා කොහේ ටවුන් එකට ගිහිල්ලා ආයෙ තව මොකට හරි ගිහිල්ලා ඔහොම ගමනක් යනවා. ඒ අද්දි ඔයාට මුළු ගමනටම ගත වුණා ගමනමේ දුර කිලෝමීටර් 100යි නම් ගමනට ගත වුණා නම් පැය 5ක්. ඔයාගේ සාමාන්‍ය වේගය කීයද? කිලෝමීටර් 100 බෙදනවා පැය ගන්න. පැය 5යි කියන්නේ පැයට කිලෝමීටර් 20යි ඔයා ගිහිල්ලා තියෙන්නේ. හරිද? ඒක තමයි සාමාන්‍ය වේගය කියන්නේ. එතකොට සාමාන්‍ය වේගය හරි. එතකොට සාමාන්‍ය වේගය එහෙනම් සාමාන්‍ය වේගය මෙතනදී ලියන්න පුළුවන්. මේ s දුරක් යන්න එයාට කොච්චර කාලයක් ගත වෙනවද? t කාලයක්. එහෙනම් s බෙදීම t කියලා ලියන්න පුළුවන් නේද සාමාන්‍ය වේගය. තේරුණා නේද? හරි. ඊළඟට මට ලියන්න පුළුවන් මධ්‍යන්නේ වේගය. මධ්‍යන්නේ වේගය. මධ්‍යන්නේ වේගය කියන්නේ දැන් ඔයා හිතන්න ඔයා යන්නේ එක පළවෙනි අවස්ථාවේදී පැය කිලෝමීටර් 20යි. ඊළඟට 30යි. ඊළඟට පැයදී 30යි. ඊළඟට 40යි. ඔහොම වෙනස් වෙවි යනවා නම් ඔයා මොකද්ද මධ්‍යන්නේ වේගය කියන්නේ? 20 ධන 30 ධන 40. එකතු කරලා කියෙන් බෙදනවා? එකතු කරලා 3ෙන් බෙදනවා. එකතු කරලා 3ෙන් බෙදනවා. අපි සාමාන්‍ය එහෙමනේ ගන්නේ කරන්නේ. දැන් ඔය මෙහෙම හිතන්නකෝ. දැන් ඔයාගේ ළමයි 3 දෙනෙක් ඉන්නවා. ළමයි 3 දෙනෙක්ගේ ඔයාගේ එක්කෙනෙක් ගාව තියෙනවා රුපියල් 100ක්. අනිත් එක්කෙනා ගාව 200ක් තියෙනවා. අනිත් එක්කෙනා ගාව 300ක් තියෙනවා. ඒතකොට එක ළමයෙක් ගාව තියෙන සාමාන්‍ය මධ්‍යන්නේ අගේ කොහොමද ගන්න කරන්නේ? මධ්‍යන්නේ අගේ ගන්නේ කරන්නේ හොඳට මතක තියාගන්න ඔය තුනේම එකතු කරනවා. ඒ කියන්නේ 10 මේ 100 200 300 තේරම එකතු කරලා 3ෙන් බෙදනවා. අන්න ඒ වගේ වැඩක් තමයි ඒකෙදි කරන්නේ. එතකොට මෙතනදිත් කරන්නේ මෙයාගේ ප්‍රවේගයේ අවසානයේදී v ආරම්භයේ u. එහෙනම් v ධන u එකතු කරලා ඒක දෙකෙන් බෙදනවා. හරිද? ඕක තමයි මධ්‍යන්නේ වේගය කියලා කියන්නේ. මේක කියන්නේ සාමාන්‍ය වේගය, මේක මධ්‍යන්නේ. හරිද? මෙන්න මේ ඒකාකාර ත්වරණ ඒකාකාර ත්වරණයකින් යනවා නම් මෙන්න මේ අගයන් දෙක සමානයි. තේරෙනවද? මෙන්න මේ අගයන් දෙක සමානයි. ඒ නිසා හොඳට මතක තියාගන්න ඒකාකාර ත්වරණයකින් යනවා නම් සාමාන්‍ය වේගය මධ්‍යන්නේ වේගයට සමාන වෙනවා. ඒ නිසා s බෙදීම t සමානයි v ධන u බෙදීම 2. තේරෙනවද? එතකොට මට මේක පොඩ්ඩක් එහෙම මෙන්න කරලා s සමානයි v ධන u බෙදීම 2 වාරයක් t. මේක තමයි දෙවනි චලිත සූත්‍රය. තේරෙනවද? හරි. එහෙනම් මේ රූපේ දාගන්න මං කියන්නේ. මේ රූපේ දාගන්න ඊට පස්සේ මං කියන්නම්. හරි. රූපේ දාගෙන රූපේ අඳගත්තා නම් හරි කියලා දාන්න. හරි. තේරෙනවද? මේක u කාලය t බිඳුව u ත්වරණයේ a මේක වේගය v කාලය t දුර s. ගමන් කරපු දුර s. හරිද? හරි. එහෙනම් මේවට යන්නේ සාමාන්‍ය වේගය. සාමාන්‍ය වේගය සමානයි s බෙදීම t. සාමාන්‍ය වේගය එහෙමනේ ගන්න අපි. දැන් ඔය කට්ටිය කොහේ හරි දැන් සාමාන්‍ය දැන් මෙහෙම හිතන්න ඔය කට්ටිය දැන් කොහේ හරි නෑ දැන් ගෙදරට යනවා. කිලෝමීටර් 200ක් යනවා. එක එක විදියට යනවානේ. පයින් යනවා. ගෙදර නම් බස් එකට පයින් යනවා. ආයෙ බස් එකේ බෑලා හෝල්ට් එකේ බස් හෝල්ට් එකේ බෑලා ආයෙ තව බස් එකක් ගන්න ආයෙ පයින් යනවා. ඔහොම ගිහිල්ලා පැය 6ක් විතර යනවා කියනකො මේ ගමන්ට. ඒතර ඔයගොල්ලෝ සාමාන්‍ය වේගය කියන්නේ කොහොමද? කිලෝමීටර් 200 බෙදනවා පැය 6. ඒ කියන්නේ සාමාන්‍ය වේගය. අන්න ඒ වගේ තමයි මේකෙදි සාමාන්‍ය වේගය කියන්නේ මේ s දුරක් යන්න t කාලයක් ගත වෙලා එහෙනම් s බෙදීම t තමයි සාමාන්‍ය වේගය වෙන්නේ. හරිද? මධ්‍යන්න වේගය. එහෙනම් යට ලියන්න මධ්‍යන්න වේගය. මධ්‍යන්න වේගය කියන්නේ ඔයා ගියපු වේග ටික එකතු කරනවා ඒක බෙදනවා ඒ වේග ගණනේ. හරි? දැන් වේග දෙකයිනේ ගිහින් තියෙන්නේ. අවසාන වේගයේ v ආරම්භක වේගයේ u. එතකොට v ධන u බෙදනවා දෙකේ. හරිද? ඕක තමයි මධ්‍යන්න වේගය කියලා කියන්නේ. හරි ඒකත් ලියන්න. මධ්‍යන්න වේගය සමානයි v ධන u බෙදීම 2.
උඩ එකට කියන්නේ average velocity කියලා. යට එකට කියන්නේ mean velocity. mean velocity. උඩ එක average velocity, යට එක mean velocity. හරි. හරි. එතකොට මෙහෙම ලියන්න. මෙහෙම ලියා ගන්න. නියත ත්වරණයකදී නියත ත්වරණයකදී සාමාන්‍ය වේගය හා මධ්‍යන්‍ය වේගයන් සමාන වේ. සාමාන්‍ය වේගය හා මධ්‍යන්‍ය වේගයන් සමාන වේ. එම නිසා කියලා දාලා අරග ලියන්න. එම නිසා කියලා දාලා කියලා දාලා S බෙදීම T සමානයි V ධන U බෙදීම 2. හරි. එතකොට T එක එහා පැත්තට යනවා. එතකොට S සමානයි V ධන U බෙදීම 2 වාරයක් T. ඕක තමයි දෙවනි චලිත සූත්‍රය. ලියලා කොටු කරගත්තත් කවන්න උඩ එකත් පළවෙනි එකත් කොටු කරගන්න දෙවෙනි එකත් කොටු කරගන්න හරි හරිද හරි නේද හරි නා හරි කියලා මෙසේජ් එකක් දාන්න හරි නේද හරි දැන් ඊළඟට තව සූත්‍රයක් අපිට තියෙනවා ඒ සූත්‍රයේදී v අඩංගු නැහැ ඒ සූත්‍රයේ v අඩ ඔච්චරයි සූත්‍ර ඔප්පු කර ගන්න තියෙන්නේ ඊළඟ ඒවා තියෙන්නේ අනිත් ඒවායින් එහෙම මෙහෙම අඹරලා ගන්න තියෙන්නේ හරිද ඒක මම කරන හැටි පෙන්නන්න හොඳට අහගන්න හරිද හරි හොඳට අහගන්න v අඩංගු නැහැ ඊළඟ එකේදී මොකද v අඩංගු නැහැ v අඩංගු නැත්තම් මේ v වෙනකොට අපිට දාන්න පුළුවන් අර උඩ සූත්‍රයක් ගත්තා නේද v සමාන u ධන at v සමාන u ධන at කියලා සූත්‍රයක් ගත්තා ඒකනේ පළවෙනි සූත්‍රය ඒ පළවෙනි සූත්‍රයෙන් මේකට ආදේශ කරන්න පුළුවන් v ට නේ එහෙනම් ලියන්න එකෙන් v ට ආදේශ කරමු එකෙන් v ට ආදේශ කරමු හරිද හරි එකෙන් v ට ආදේශ කරාට පස්සේ මොකද වෙන්නේ s සමානයි v වෙනවා u ධන at වෙනවානේ ධන u බෙදීම දෙක වාරයක් t ඒකනේ කැලරද මෙමේ හරි නේද තේරෙනවද එකෙන් දෙකට ආදේශ කරමු එකෙන් දෙකට එකෙන් v ට ආදේශ කරමු එකෙන් v ට ආදේශ කරමු පුළුවන් v කියන්නේ u ධන at හරිනේ එතකොට මට පොඩ්ඩක් ඔක හෙට මෙන්න කරාට පස්සේ මේක ලියන්න පුළුවන් 2 u ධන at වාරයක් t බෙදීම 2යි එතකොට මේ t දාලා වරහන් ඇරියට පස්සේ ලියන්න පුළුවන් 2 ut ධන at ගේ වර්ගය බෙදීම 2 කියලා ලියන්න පුළුවන් දෙක වෙන වෙනම දාන්න පුළුවන් එතකොට ut මේක දෙකට මේ දෙක දෙක කැපෙනවා භාගයයි at වර්ග කියලා එනවා s සමානයි ඔන්න ඕක ඊළඟ චලිත සූත්‍රය ඒක තමයි 3 හරිද එකෙන් v ට ආදේශ කරේ හරිද එකෙන් v ට ආදේශ කරාට පස්සේ v කියන්නේ u ධන at නේ u ධන at එතකොට u ධන at ධන u බෙදීම දෙක වාරයක් t නේ එතකොට 2 u ධන at වැඩි කිරීම t බෙදීම 2යි එතකොට දෙකේ දෙක කැපුණාම ut ධන භාගයයි at වර්ග වෙනවා
ලියාගත්තා නම් ලියාගත්තා කියන්නේ හරි කියලා. හරිනේ. හරි. හරි. ඊළඟ චලිත සූත්‍රය මෙහෙම ගන්න පුළුවන්. ඔන්න බලා ගන්න. ඊළඟ චලිත සූත්‍රයේදී කාලය අඩංගු නැහැ. එතකොට හැම එකම දැන් මේක ගන්න හරිද? මේක දැන් අර දෙකෙන් අපි මේ ව්‍යුත්පන්න කරපු ඒවානේ. ව්‍යුත්පන්න කරන්නේ. ඒ නිසා හොඳට මතක ගන්න 1 2 තමයි හැම වැඩ කැලලම දාන්නේ. මේක 1 මේක 2. හරිනේ මේ 1යි 2යි. හරි. මේකෙන් එතකොට කාලය අඩංගු නැත්තම් මම මේකෙන් කාලය උක්ත කරනවා. කාලය උක්ත කරලා ඒක මේකට ආදේශ කරනවා. හරි. කාලය උක්ත කරලා ඒක මේකට ආදේශ කරනවා. තේරුණාම කියන්නේ? මෙතන මේ v සමාන u ධන at එකෙන් කාලය උක්ත කරනවා. ආදේශ කරලා මේකට ආදේශ කරනවා. හරිද? එහෙනම් එකෙන් කියලා ලියලා v උක්ත කරාට පස්සේනේ v ඍණ u බෙදීම a සමානයි t. හරි. ඒක ආදේශ කරනවා දෙකට ආදේශයෙන්. එතකොට මට ලියන්න පුළුවන් s සමානයි v ධන u බෙදීම 2 වැඩි කිරීම v ඍණ u බෙදීම a. ඔහොම එනවනේ. හරිද? හරි. එතකොට මේක ලියන්න පුළුවන් මේ ඔන්න බලන්න මේ තියෙන්නේ v ධන u v ඍණ u. ඒ කියන්නේ මොකද්ද? වර්ග දෙකක අන්තරේ. ඒ කියන්නේ මොකද්ද? ඒක ලියන්න පුළුවන් v වර්ග ඍණ u වර්ග. යට 2a සමානයි s. එහෙනම් මට මේක සූත්‍රය ලියන්න පුළුවන්. v වර්ග සමානයි මේක 2a මෙහෙට යවම මේ u එක යහපත u වර්ග ධන 2as කියලා. මේක තමයි 4 වෙනි සමීකරණය. හරිද? හරි. දාගන්න බලන්න. එකෙන් කියලා ගත්ත කාලය උක්ත කරා. දෙකට ආදේශයෙන් කියලා ඒකේ කාලයට ආදේශ කරා. දෙවෙනි සමීකරණේ කාලයට ඒක ආදේශ කරා. ඔය චලිත සමීකරණ හතරම එක තැන ලියලා ඊළඟ කොටු කරගන්න. හතරම එක තැනක ලියලා කොටු කරගන්න. හරි. පළවෙනි එක මොකද්ද? v සමාන u ධන at. අනිත් එක තමයි s සමාන මේ s සමානයි v ධන u බෙදීම දෙක වාරයක් t. ඊළඟ එක තමයි s සමානයි ut ධන භාගයයි t වර්ග. ඊළඟ එක එනවා v වර්ග සමානයි u වර්ග ධන 2 as. ලියාගත්තා නම් හරි කියලා මට මැසේජ් එකක් දාන්න. දාලා කොටු කරගන්න. හරිද? ඔය සමීකරණ හතරම එක තැනකට දාගෙන කොටු කරගන්න. හරි නේද? හරි. හරිනේ. හරි. දැන් ඔය සමීකරණ ටික මතකද බලන්න. ආයෙ පොඩ්ඩක් මතක තියාගන්න. මේවා ආයෙ කොලේ බල සමීකරණ ලියන්නේ නැහැ. මේවා දෙන්නෙත් නැහැ විභාගයට. හරිද? ඒ නිසා මේ සමීකරණ අනිවාර්යෙන් හිතේ තියා ගන්න ඕනේ. මොකද්ද පළවෙනි සමීකරණේ? v සමානයි u ධන at. පළවෙනි පද v සමානයි u ධන at. දෙවෙනි එක මොකද්ද? දෙවෙනි එක එන්නේ s සමානයි v ධන u බෙදීම දෙක වාරයක් t. තුන්වෙනි එක වෙන්නේ s සමානයි ut ධන භාගයයි at වර්ග. හතරවෙනි එක එන්නේ v වර්ග සමානයි u වර්ග ධන 2as. හරිනේ? හරිද? හරි. ඔය සමීකරණ ටික හොඳට මතක තියාගන්න. හරිද? දැන් මේ සමීකරණ හොඳට අහගන්න.
මේකේ සමීකරණය මම උඩම මාතෘකාවේදී මොකක්ද කිව්වා මේකට කියන්නේ මොකක්ද කියලා නියත තරණ සමීකරණ මොනවද කියන්නේ නියත තරණ සමීකරණ. එතකොට මන්දනය කියන්නේ ත්වරණයක්. මන්දනය කියන්නේ ඔය කට්ටිය හිතන්නේ දැන් වාහනයක් යනවා වාහනේ දැන් ඔන්න එනවා මන්දනය කියන්නේ මෙන්න මේවා. හරිද? ඔන්න අහගන්න. පළවෙනියට 10 ms ශ්‍රේණියක කියනවා. ඊළඟට පළවෙනි තප්පරේදී 8ක් වෙනවා. ඊළඟ තප්පරේදී 6ක් වෙනවා. ඊළඟ තප්පරේදී 4ක් වෙනවා. ඒ කියන්නේ ms ශ්‍රේණියක. හරි? මේවා ms ශ්‍රේණියක. මේකත් ms ශ්‍රේණියක. මේකත් ms ශ්‍රේණියක. මේකත් ms. එතකොට හැම තප්පරයකදීම දෙක ගානේ අඩු වෙලා. මේ එකම ගානකින් අඩු වෙලා. එතකොට මේ ත්වරණය අපි කියනවා නියත ත්වරණනේ නියත මන්දනයක්. මේකට කියන්නේ මොකද්ද? නියත මන්දනය. එතකොට මේකට දාන්නත් පුළුවන් ওই සූත්‍රය. කිසි ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඕක දාද්දී ත්වරණයට දාද්දී දැන් මේක මන්දනයන්නේ මන්ද අඩු වෙනවනේ. අඩු වෙනවනම් අනිවාර්යෙන් අපි දාන්න ඕනේ ඍණ කියලා ආදේශ කරන්න ඕනේ. මන්දනයක් කියලා තියෙනවා නම් ඍණ දාලා ත්වරණය ලියන්න. හරි. දැන් මේකේ ගත්තාට පස්සේ මේකේ ත්වරණය කීයද? ත්වරණය කියන්නේ අවසාන ප්‍රවේගයෙන් ආරම්භ ප්‍රවේගය අඩු කරන්න. අවසාන ප්‍රවේගය 8යි ආරම්භ ප්‍රවේගය 10යි. ඒක බෙදීමෙන් එකට ගතන කාලය. ඒ කියන්නේ 1යි. කියන්නේ ඍණ 2යි. එහෙනම් ඍණ 2යි මේකට මන්දනේ. මේකේ මන්දනය 2යි. ත්වරණය නම් ඍණ 2යි. එතකොට අපි අර සූත්‍රයට ආදේශ කරනවා ඍණ 2යි කියලා. තේරෙනවද? ඍණ 2යි. මන්දනයක් කියලා තියෙනවනම් ඍණ කියලා ආදේශ කරන්න ඕනේ. හරිද? හරි. ඒක පොඩ්ඩක් සටහන් කරගමු. එහෙනම් මෙහෙම ලියන්න. ගණන් හදද්දී ওই ගානක් දෙක තුනක් හදද්දී ඕක අහු වෙනවා. හරිද? මේක ලොකුවට හිතන්න යන්න එපා. හරි? එහෙනම් ලියන්න මෙහෙම ලියන්න. මෙහෙම ලියන්න. මෙම සූත්‍ර හතර ඒකාකාර ත්වරණයක් හෝ මෙම සූත්‍ර හතර ඒකාකාර ත්වරණයක් හෝ ඒකාකාර මන්දනයක්. මෙම සූත්‍ර හතර ඒකාකාර ත්වරණයක් හෝ ඒකාකාර මන්දනයක්. පවතින චලිතයක ගැටලු විසඳීම සඳහා යොදාගත හැකිය. පවතින චලිතයක ගැටලු විසඳීම සඳහා යොදාගත හැකිය. මන්දනයක් සඳහා ගැටලුව විසඳන්නේ නම් ඒ සඳහා ඍණාගයක් ආදේශ කළ යුතුය. ඒ කියන්නේ ත්වරණය සඳහා ඍණාගයක් ආදේශ කළ යුතුය. ඒ සඳහා ඒ කියන්නේ ත්වරණය සඳහා ඍණාගයක් ආදේශ කළ යුතුය. ඒ සඳහා ඍණාගයක් ආදේශ කරනවා. ඒ කියන්නේ ත්වරණයට ඍණ දාන්න කියලා කියන්නේ එච්චරයි. හරි මන්දනයක් කියලා තියෙනවා නම් ත්වරණයට ඍණ දාලා හදන්න. එච්චරයි. හරි. ඍණාගයක් ආදේශ කළ යුතුය. හරි නේද? හරි. හරි. දැන් පළවෙනි ගාන ලියන්න. ත්වරණ චලිත සූත්‍ර පාවිච්චි කරලා හදන පළවෙනි ගාන. මෙහෙම ලියන්න. පළවෙනි සූත්‍රයේ පළවෙනි ගාන. 2 ms ඍණ 2ක ඒකාකාර ත්වරණයෙන් 2 ms ඍණ 2ක ඒකාකාර ත්වරණයෙන් වස්තුවක් චලනය වන්නේ නිශ්චලතාවයෙන් ආරම්භ වෙමිනි. වස්තුවක් චලනය වන්නේ නිශ්චලතාවයෙන් ආරම්භ වෙමිනි.
නිශ්චලතාවයෙන් ආරම්භ වෙන්නේ. තප්පර 5ක් අවසානයේ එහි ප්‍රවේගයක් තප්පර 5ක් අවසානයේ එහි ප්‍රවේගයක් විස්ථාපනයත් සොයන්න. එහි ප්‍රවේගයත් විස්ථාපනයත් සොයන්න. ඒකේ රෝම ඉලක්කම් 2 එහි ප්‍රවේගයත් විස්ථාපනයත් සොයන්න. රෝම ඉලක්කම් 2 තප්පර 5ක් අවසාන වූ විට වස්තුවේ ත්වරණය තප්පර 5ක් අවසාන වූ විට වස්තුවේ ත්වරණය භාගයයි ms ඍණ 2 වස්තුවේ ත්වරණය භාගයයි ms ඍණ 2 දක්වා අඩු කරනු ලැබේ. එම ත්වරණයෙන් චලනය වී දක්වා අඩු කරනු ලැබේ. එම ත්වරණයෙන් චලනය වී විස්සයි ms ඍණ එකක ප්‍රවේගයට ළඟාවීමට ගතවන කාලය කොපමණද? එම ත්වරණයෙන් චලනය වී 20යි ms ඍණ එකක ප්‍රවේගයකට ළඟාවීමට ගතවන කාලය කොපමණද? එම කාලය තුල ලබා ගන්නා විස්ථාපනය ගණනය කරන්න. එම කාලය තුල ලබා ගන්නා විස්ථාපනය ගණනය කරන්න. රෝම ඉලක්කම් 3 20යි ms ඍණ එකක ප්‍රවේගයෙන් තවත් තප්පර 30ක් ගොස් මංසන්ධියක් වෙතට ළඟා වේ. 20 ms ඍණ ප්‍රවේගයෙන් තවත් තප්පර 30ක් ගොස් මංසන්ධියක් වෙතට ළඟා වේ. ආරම්භක ලක්ෂයේ සිට මංසන්ධියට ඇති දුර සොයන්න. ආරම්භක ලක්ෂයේ සිට මංසන්ධියට ඇති දුර සොයන්න. ආරම්භක ලක්ෂයේ සිට මංසන්ධියට ඇති දුර සොයන්න. හරිද? මම ආයෙ එකපාරක් ගාන කියවන්න හොඳට අහගන්න. 2යි ms ඍණ 2ක ඒකාකාර ත්වරණයෙන් වස්තුවක් චලනය වන්නේ නිශ්චලතාවයෙන් ආරම්භ වෙමිනි. තප්පර 5ක් අවසානයේ එහි ප්‍රවේගයත් විස්ථාපනයත් සොයන්න. දෙවැනි එක තප්පර 5ක් අවසාන වූ විට වස්තුවේ ත්වරණය භාගයයි ms ඍණ 2 දක්වා අඩු කරනු ලැබේ. එම ත්වරණයෙන් චලනය වී 20යි ms ඍණ එකක ප්‍රවේගයකට ළඟාවීමට ගතවන කාලය කොපමණද? එම කාලය තුල ලබාගත් විස්ථාපනය ගණනය කරන්න.
ශ්‍රෝමලකන් 3 20යි ms එක ප්‍රවේගයෙන් තවත් තප්පර 30ක් ගොස් මන්සන්දියක් වෙතට ළඟා වේ. ආරම්භක ලක්ෂ්‍යයේ සිට මන්සන්දියට ඇති මුළු දුර සොයන්න. ආරම්භක ලක්ෂ්‍යයේ සිට මන්සන්දියට ඇති මුළු දුර සොයන්න. හරි. ඔය ගාන හදලා මට උත්තර ටික දාන්නකෝ මේකට WhatsApp මේ WhatsApp වල. මෙන්න මේකට දාන්නකෝ ඔය chat එකට දාන්න. try එකක් දෙන්න. මයිටස් කියලා දෙන්න හදන හැටි. උත්තර ටික දාන්න මේකට. හරි. හරිද? මං ගාන හදන්න පටන් ගන්නද? පළවෙනි ගාන නිසා මම පොඩ්ඩක් කියලා දෙන්නම්. හරිද? අහගන්න. මේ වගේ ගානක් දුන්නාම දැන් මේකේ මෙහෙමයි. දැන් හොඳට ගාන කියව ගන්න ඉස්සෙල්ලාම ගාන කියවන්න ඕනේ. හරිද? එතකොට 2යි ms ඍණ දෙකක ඒකාකාර තොරණයකින් වස්තුවක් චලනය වන්නේ නිශ්චලතාවයෙන් ආරම්භයි. එතකොට වටේට හිතට එනවා තොරණය කීයද? 2යි. තොරණයකින් යන්නේ. හරිද? ඒකාකාර තොරණය. හොඳට මතක තියාගන්න තොරණය ඒකාකාරයි තියෙනවා. ඒකාකාර නොවුනොත් අපිට ඔය කිසිදු සූත්‍රයක් පාවිච්චි කරන්න බෑ. ආරම්භ වෙන්නේ. තප්පර 5ක් අවසානයේ ප්‍රවේගයත් විස්ථාපනයත් හොයන්න. පළවෙනි එක පුළුවන්නේ ප්‍රවේගය දන්නවා. ප්‍රවේගය ආරම්භක ප්‍රවේගය දන්නවා. ත්වරණය දන්නවා.
හරිද? කාලයක් දන්නවා. තප්පර 5ක් අවසානයේ. එතකොට කාලයක් දන්නවා. හරිද? කාලයක් දන්න නිසා එතකොට අපිට පළවෙනි එකට ගන්න පුළුවන් මොකද්ද? ප්‍රවේගයත් විස්ථාපනයත් හොයන්න පුළුවන්. එතකොට අපි දන්නේ ඔන්න පළවෙනි එක බලමු. ප්‍රවේගයනේ අහන්නේ. ප්‍රවේගය අහන්නේ. එතකොට ප්‍රවේගය අහනවා නම් හරිද? හරි. ප්‍රවේගය අහනවා නම් හොඳට අහගන්න. ප්‍රවේගය අහනවා නම් එතකොට අපි දන්න ටික බලාගන්න ඉස්සලාම. v දන්නවා. v තමයි අහන්නේ u දන්නවා a දන්නවා කාලය දන්නවා. එහෙනම් v සමානයි u ධන at දාන්න පුළුවන් පළවෙනි එකට නේ. තප්පර 5ක් අවසන්. එතකොට පළවෙනි ගානේ v සමානයි u ධන at. හරිද? හරි. v කියන්නේ කීයද? v අහන්නේ. u කීයද? u බිඳුවයි. ඇයි නිශ්චලතාවයෙන් ආරම්භ වෙන්නේ. u බිඳුවයි. මේ ත්වරණය 2යි. කාලය තප්පර 5යි. එහෙනම් පළවෙනිට උත්තරේ 10යි ms ඍණ 1යි. ඒ කියන්නේ තප්පර 5ක් අවසානයේදී මේකේ ප්‍රවේගය වෙන්නේ 10යි ms ඍණ 1යි. හරි. දැන් විස්ථාපනය. දැන් විස්ථාපනය හොයන්න ගියාම ඔයා මේ v හොයලා තියෙන නිසා හැම එකක්ම දන්නවා. ඒ නිසා ප්‍රශ්නයක් නැහැ. ඕන සූත්‍රයක් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් v හොයලා නැත්නම් අපි සූත්‍රය මොකද්ද පාවිච්චි කරන්න පුළුවන්. අපි දන්නවා u දන්නවා. කාලය දන්නවා, ත්වරණය දන්නවා. එහෙනම් හොඳම ගැලපෙන සූත්‍රය v අඩංගු නැති සූත්‍රය තමයි s සමානයි ut ධන භාගයයි at වර්ග. එහෙනම් මේකට ලියන්න මොකද්ද? තප්පර 5ක් පස්සේ ප්‍රවේගය හරි. එහෙනම් s සමානයි ut ධන භාගයයි at වර්ග දාන්න. හරිද? හරි. s තමයි අහන්නේ u කීයද බිඳුවයි. ඒ පදයෙන් බිඳුව වෙනවනේ. ඒ u ආරම්භක ප්‍රවේගය බිඳුවයි. භාගයයි a කීයද? ත්වරණය 2යි. කාලය අහන්නේ 5යි. 5 වර්ගය. එතකොට උත්තරය වෙනවා 25යි මීටර. උත්තරය වෙනවා 25යි මීටර. හරිද? හරි. එතකොට පළවෙනි ප්‍රශ්නෙට උත්තර දෙක හරි නේද? විස්ථාපනයත් ප්‍රවේගයත් නේ අහන්නේ. එතකොට පළවෙනි ප්‍රශ්නෙට එක හරි. හරි. දැන් දෙවෙනි එක තියෙනවනේ. දෙවෙනි එක. දෙවෙනි ප්‍රශ්නේ කියවන්න. දෙවෙනි කොටස. දෙවෙනි කොටස කියන්නේ තප්පර 5ක් අවසාන වූ විට වස්තුවේ ත්වරණය භාගය දක්වා අඩු කරන බෑ. දැන් ඔය කට්ටිය හිතන්න මේ පළවෙනි කොටසේදී මෙයාගේ ප්‍රවේග ත්වරණය කීයද? 2යි ms ඍණ 2යි. ඊළඟ දෙවෙනි ඔය කියන කැටලුවේදී භාගයයි ms ඍණ 2යි. දැන් මට කියන්න මේක හොඳට අහගන්න. මෙන්න මේ අවස්ථා දෙකටම එකපාර චලිත සමීකරණ දාන්න පුළුවන්. එකපාරම ඩිරෙක්ට් එකපාරම මේ චලිත සමීකරණ පාවිච්චි කරන්න පුළුවන්ද බැයිද කියලා මට උත්තරයක් දාන්න. ඒ කියන්නේ පළවෙනි අවස්ථාවේදී මෙයා කියන්නේ 2යි ms ඍණ 2කින් යනවා. දෙවෙනි අවස්ථාවේදී යන්නේ භාගයයි ms ඍණ 2ක ත්වරණයකින් යන්නේ. ඒතර මට කියන්න ඔය චලිතය සම්පූර්ණ චලිතයටම තනි චලිත සමීකරණයක් පාවිච්චි කරන්න පුළුවන්ද මෙන්න මේක. මුළු චලිතයට. බෑ. ඇයි ඒකට හේතුව වෙන්නේ? ඒකට හේතුව තමයි ඒකාකාර ත්වරණයක් නෙවෙයිනේ තියෙන්නේ. දැන් මෙතන ඉඳන් 2යි. ඒක හරි. මෙතන ඉඳන් භාගය. ඒතර මේ මුළු චලිතය ගත්තාම මේක ඒකාකාර නොවන ත්වරණයක් තමයි මේකෙදී තියෙන්නේ. හරිද? හරි. ඒ නිසා හොඳට මතක තියාගන්න මෙතනදී තියෙන්නේ ඒකාකාර නොවන ත්වරණයක් නිසා මේ මුළු චලිතේ මුළු අවස්ථා දෙකටම එකපාරට චලිත සමීකරණ දාන්න කිසිසේත්ම බෑ. ඒක හොඳට මතක තියාගන්න. මුල් ගණන් නිසා පොඩ්ඩක් තියරි කාරණා එහෙම නැත්නම් මේකේ විශේෂ ලක්ෂණ ටිකත් ඔකට හිතට දාගෙනම යන්න. එතකොට පස්සට යද්දි ඕනි ගානක් හදා ගන්න පුළුවන්. හරිද? හරි. එතකොට මේකේ දෙවෙනි කොටස කියන්නේ තප්පර 5 අවසාන වූ විට. එතකොට තප්පර 5 අවසාන වූ විට කියන්නේ මෙන්න මේ වගේ තැනකනේ. මෙන්න මේ වගේ තැන. එතකොට t සමානයි තප්පර 5යි. තප්පර 5 අවසාන වෙද්දී එයාගේ ප්‍රවේගය කීයද? 10යි ms ඍණ 1යි. ඒක දන්නවනේ ඔය කට්ටිය. 10යි ms ඍණ 1යි. අවසාන වූ විට එයාගේ ත්වරණය වෙනවා භාගයයි ms ඍණ 2ක්. එම ත්වරණයෙන් 20යි ms ඍණ දක්වා ගත වීමට ගතවන කාලය. ඒ කියන්නේ මෙතනදී 10 මෙතන 20 වෙන්න ඕනේ. අවසාන ප්‍රවේගය 20 වෙන්න ඕනේ. ඒකට ගතවන කාලය අහන්න. ඒ කියන්නේ මෙතන මේ කාලය මෙතනට ගතවගෙන කාලය අහන්න. ඒතර ඔය කාලය හොයන්න නම් අපි දන්නවා අවසාන ප්‍රවේගය දන්නවා, ආරම්භක ප්‍රවේගය දන්නවා, ත්වරණය දන්නවා. අහන්නේ මෙන්න මේ සඳහා ගතවන කාලය. එහෙනම් අපි පාවිච්චි කරන්න ඕනේ මොකද්ද? v සමානයි u ධන at. v දන්නවා, u දන්නවා, a දන්නවා, t අහනවා. එහෙනම් අපි දාන්නේ v සමානයි u ධන at. එතකොට v කීයද? 20යි, u කීයද? 10යි, a භාගයයි, t තමයි අහන්නේ. එතකොට t එහෙට මෙහෙට සුළු කරාට පස්සේ මේක 10 වැඩි කිරීම 2 කියලා එනවා. එතකොට කාලය තප්පර 20යි. හොඳට මතක තියාගන්න ඒකකේ අනිවාර්යෙන් දාන්න. ඒකකේ වැරදුවොත් ලකුණක් නැති වෙනවා. ලකුණු දෙකක් දෙනවා නම් ඔය ඒකකේ නැත්තම් එක ලකුණයි තියෙන්නේ. හරිද? ඒ නිසා හොඳට මතක තියාගන්න ඒකකේ දාන්න. හරිද? හරි. එතකොට අහන්නේ හරිනේ මේක හරිනේ? දෙවෙනි එකේ පළවෙනි කෑල්ල හරිනේ? එම කාලය තුල ලබාගත් විස්ථාපනය හොයන්න. එම කාලය තුල ලබාගත් විස්ථාපනය. ඒ කියන්නේ මෙන්න මේ කාලේ.
මෙන්න මේ කාලය තුල ගියපු විස්ථාපනය. ඒ විස්ථාපනය අපිට ගන්න පුළුවන් කොහොමද? ඒ විස්ථාපනය අපිට ගන්න මේක මෙහෙමයි. මේ ගණන් ලස්සනට රූප ඇඳ ඇඳ අඳින්න පුළුවන්. ඒකට එහෙම ඇඳට වැඩක් නැහැ. එහෙම ඇඳලා ඔය කට්ටිය ඒකෙන් ඔය කට්ටිය ඒ දෙයකට හුරු වුණාට පස්සේ ඒකෙන් ගතවන කාලය දිහා බැලුවම ලොකු කාලයක් ගත වෙනවා. ඒ නිසා පුළුවන් තරම් ඉක්මනට හරිනම් මේ වගේ රූපයක් ඕනෙත් නැහැ. මෙන්න මේ රූපයක් ඕනි වෙන්නෙත් නැහැ. හිතෙන් හදාගන්න. හිතෙන් Taman චලිතය මවා ගන්න දැන් මෙයාගේ. හරිද? මවා ගත්තට පස්සේ V කීයද U කීයද A කීයද T කීයද සේරම මැවෙනවා. හිතේ. හිතේ හදාගන්න හැම එකම ඇඳ ගන්න. හරි චිත්‍රේ හිතේ ඇඳ ගන්න. එතකොට ලේසි මේක කොලේක ඇඳ ඇඳ හිටියොත් ඔය කට්ටියට ඔය ගානකට තප්පර විනාඩි දෙකක් තුනක් තියෙනවනම් ඔය කට්ටිය විනාඩි එකමාරක් විතරම රූපය අඳිනවා. වැඩක් නැහැ නේද එතකොටනේ. ඒ නිසා මේ වගේ ගණන් අනිවාර්යයෙන් ඔය කට්ටිය හොඳ ලකුණක් ගන්න නම් අනිවාර්යෙන් හිතේ මවා ගන්න රූපේ කොහොමද වෙන්නේ කියලා. හරිද? නැතුව මේකේ රූපේ ලස්සනට කාර් එකක් ඇඳලා කාර් එක මෙහෙම තොරනවා. එහෙම ඇඳලා වැඩක් නැහැ. එහෙම ඇඳලා කියා දුන්නාම සමහර ළමයිටත් දැනෙනවා මෙහෙමයි ලස්සනයි මෙහෙමයි හොඳට කියලා දෙන. ඒ වුණාට ඒකෙන් එන අවසාන අවුට්පුට් එක නැත්නම් අවසාන ප්‍රතිඵලයේ ගොඩක් කාලයක් ගත වෙනවා. ඒ ළමයි ඒකට හුරු වෙනවා. ඊට පස්සේ ඒ රූප සටහන් වලටම ඒ කට්ටිය අඳින්න නැතුව ඒ කට්ටියට එන්නේ නැහැ හිතට. ඒ නිසා හැම එකක්ම හිතෙන් මවා ගන්න. හිතේ මවාගෙන කරන්න පුළුවන් තරමක් හිතෙන් කරන එක තමයි ෆිසික්ස් වල වැදගත් වෙන්නේ. හරිද? හැබැයි සංයුක්ත ගණිතේ ඔය මැත්ස් කරන කට්ටිය දන්නවා ඒක හිතෙන් කරන්න බෑ. ඒක අනිවාර්යෙන් රූපයෙන් ඇඳලා විභේදන හැම එකම ලස්සනට පෙන්වන්න ඕනේ. එතකොට තමයි මේ ස්ටෙප් වලට ලකුණු දෙන්නේ. හැබැයි භෞතික විද්‍යාවේ එහෙම නැහැ. භෞතික විද්‍යාවේ හිතෙන් හදන ළමයා තමයි ගොඩක් වෙලාවට හොඳ ලකුණක් දාන්නේ. හරිද? ඒක තමයි ඇත්තටම වෙන්නත් ඕනේ. හරිද? හරි. ඒ නිසා හොඳට මතක තියාගන්න. මෙන්න මේ විදිහට දැන් අපි බලමු ඊළඟ කාරණේ ඊළඟ ගහන්නේ මොකද? ගමන් කළ විස්ථාපනය. හරි. දැන් මේ කාලේ ගමන් කළ විස්ථාපනය ඔය අහන්නේ. එහෙනම් අපි A දන්නවා, ආරම්භක ප්‍රවේගය දන්නවා, අවසාන ප්‍රවේගය දන්නවා. එහෙනම් S හොයන්න. එහෙනම් කාලේ නැති එකම සූත්‍රය ගත්තා නම් හරි නේද? කාලේ ඉතින් අපි මේ ගණනය කරලානේ මෙතන ගත්තේ. මේ කාලයත් අපි දන්නවා. හැබැයි මේ කාලේ ඔය කට්ටියගේ වැරදුනොත් අර උත්තරෙත් වර්ධිනවනේ. එහෙනම් කාලේ නැති උත්තරයක් ගමු. කාලය අඩංගු වෙන්නේ නැතුව උත්තරයක් එන විදිය සූත්‍රයක් හිතමු. එතකොට කාලය අඩංගු නැති එකම සූත්‍රය තමයි v වර්ග සමානයි u වර්ග ධන 2as. එහෙනම් v වර්ග සමානයි u වර්ග ධන 2as දාන්න තියෙනවා. අවසාන ප්‍රවේගයේ 20 වර්ගයේ ආරම්භක ප්‍රවේගය වෙන්නේ 10 වර්ගයේ ධන 2යි a කියන්නේ කීයද? a භාගයයි s අහන්නේ. a භාගයයි s අහන්නේ. එතකොට එනවා මෙතන 400යි 400න් 100ක් අඩු වෙන්න ඕනේ සමානයි s. හරි නේද? එහෙනම් s කීයද? s ඇවිල්ලා 300යි මීටර. හරිද බලන්න? s 300යි නේද? හරිනේ? s 300යි මීටර. හරි. ඊළඟට අහනවා රෝම ඉලක්කම් 3. හරිද? දැන් මේ කියන්නේ රෝම ඉලක්කම් 2 මම මේ 3 මේ උඩින් ලියන්න. හරිද? 3 මෙතන හරි 3. හරිද? රෝම ඉලක්කම් 3. හරි මේකේ උත්තරේ වැරදුනාද? වැරදුනා මගේ සුළු කිරීම වර්ධින්න පුළුවන්. හරිද? මම ඔය කොච්චර කිව්වා සුළු කිරීම වර්ධින්න පුළුවන්. එහෙනම් වැරදුනොත් මට මෙසේජ් එකක් දාන්න සුළු කිරීම මොන හරි අවුලක් තියෙනවා. හරිද? v වර්ග සමානයි u වර්ග ධන 2යි as තමයි දැන් මේ v අවසාන ප්‍රවේගය 20යි ආරම්භක ප්‍රවේගය 10යි මේ කාලේ. මේ කාලේට විතරයි දාන්නේ. හරිද? 10යි 2යි a කියන්නේ භාගයයි s තමයි ඕනේ. එහෙනම් s කියන්නේ 400 ඍණ 100 300යි මීටර. හරිනේ? හරි. ඊළඟට අහනවා තප්පර 20න් තවත් කොච්චර දුරක් යනවද? තප්පර 20න් තවත් තප්පර 30ක් යනවා. ඒ කියන්නේ දැන් මෙහෙම. දැන් මෙතන තප්පර 20යිනේ අවසානේ. එතකොට ඒ 20න් තවත් තප්පර 30ක් යනවා. කියන්නේ මෙතන 20යි ms ඍණ එකෙන් තව තප්පර කීයක් යනවද? තප්පර 30ක් යනවා. තප්පර 30ක කාලයක් යනවා. හරිද? කාලයක් කොහෙද යන්නේ? ගොස් මන්සන්දියකට ළඟා වෙයි. හරි. එතකොට එම ආරම්භක ලක්ෂ්‍යයේ සිට එම මන්සන්දියට ඇති දුර හොයන්න. හරිද? හරිද? ඔන්න බලන්න මේකෙදි තොරණයක් නැහැනේ. මේකෙදි තොරණයක් නැහැ. තොරණයක් නැත්තම් අපිට මං අර ඒකාකාර ප්‍රවේගයන්නේ මේකේ තියෙන්නේ. මේ 20යි ms ඍණ එකෙන් මෙයා දිගටම යනවා. එහෙනම් මේ වගේ අවස්ථාවක අපි චලිත සූත්‍රය ඉගෙන ගත්තේ මොකද්ද? s සමානයි ut. අර මං කියවනේ ඒකාකාර ප්‍රවේගයෙන් යනවා නම් s සමානයි ut කියලා. අන්න ඒක දාන්න පුළුවන්. s තමයි අහන්නේ. s u කීයද 20යි. කාලය තප්පර 30යි. එතකොට මුළු දුර වෙනවා මීටර් 900. මීටර් 900. හැබැයි මේක නෙවෙයි අහන්නේ. ප්‍රශ්නේ අහන්නේ මේක නෙවෙයි. ප්‍රශ්නේ අහන්නේ හරි නේද? හරි ප්‍රශ්නේ අහන්නේ ආරම්භක ලක්ෂ්‍යයේ ඉඳන් කොච්චර දුරයිද? ආරම්භක ලක්ෂ්‍යය ඉඳන් කියන්නේ මේක ඉඳන්. මෙතන ගන්නේ. මෙතන ඉඳන් මෙතනට දුර කීයද? මීටර 25යි. මෙතන ඉඳන් මෙතනට දුර මීටර 300යි.
මේ බලන්න මීටර් 300යි 325යි 325යි මෙතන ඉඳන් තවත් මීටර 900ක් යනවා එහෙනම් මුළු දුර ආරම්භක ලක්ෂයේ ඉඳන් දුර කියන්නේ ආරම්භ ලක්ෂයේ සිට දුර සමානයි 900ට එකතු කරන්න ඕනේ 300 ධන 25 විදියට. එතකොට කීයක් වෙනවද? 1200 S සමාන UT නේ 600යි. සෝරි මෙතන වැරදුනා නේ. මෙතන 600යි නේ. 600යි නේ. හරිනේ 600යි. හරි. මෙතන 900 නෙමෙයි 600. ඇයි 20 වැඩි කිරීම 30 කියන්නේ කීයද? 600යි. හරි. එතකොට මෙතන එන්න ඕනේ 600 ධන 300 ධන 25. එතකොට 925යි මීටර. මුළු දුර වෙන්නේ 925යි මීටර. තේරෙනවද මං කියපු? හරිද? හරි. මං එන ආයෙ කියලා දෙන්න. ඔකට ඔන්න ලියා ගන්න බැරි විදිහට කට්ටිය ලියා ගන්න. ඔන්න පළවෙනි ගාන හදනවා. පළවෙනියට කියන්නේ 2 ms ඍණ 2 ත්වරණයකින් වස්තුවක් චලනය වෙන්නේ නිශ්චලතාවයෙන් ආරම්භ වෙලා තප්පර 5ක් ගියාම ප්‍රවේගය කීයද කියලා අහන්න. එතකොට පළවෙනි එකට ඔකට කරන්න ඕනේ v සමානයි u ධන at දෙන්න ඕනේ. v කියන්නේ අවසාන ප්‍රවේගයනේ. අවසාන ප්‍රවේගය තමයි අහන්නේ. u කියන්නේ කීයද? බිඳුවයි. ආරම්භකයේදී ආරම්භයේදී බිඳුවයි. මේ ප්‍රවේගය. u a කීයද? 2යි. කාලය තප්පර 5යි. එහෙනම් උත්තරේ 10යි ms ඍණ 1යි පළවෙනි එක. ඒ ගියපු දුරත් අහනවනේ. දුර ගන්න අපිට ගන්න පුළුවන් v අඩංගු නැති එක ගම. ඒ v අපි හොයාගත්ත එකනේ. එහෙනම් අපි දාන්න තියෙන්නේ s සමානයි ut ධන භාගයයි at වර්ග. හරි. s සමානයි u කීයද? බිඳුවයිනේ. ඒතකොට මේ පදේම බිඳුව වෙනවා. භාගයයි. a කීයද? a 2යි. t කියන්නේ කීයද? t 5යි. 5 වර්ගය. ඒතකොට උත්තරේ වෙනවා 25 මීටර. ඔන්න ඔක තමයි පළවෙනි එකට උත්තර දෙක. දෙවෙනි එකේදී අහන්නේ පහ දැන් පහ ඉවර වෙද්දි තප්පර පහ ඉවර වෙද්දි 20 ms ඍණ එකට ඇවිල්ලානේ. එතනින් එහාට මෙයා යන්නේ කොච්චර ත්වරණයකින්ද? භාගයකින්. ඒතකොට භාගයකින් ගියාම 20ට යන්න කොච්චර කාලයක් ගත වෙනවද? එහෙනම් v සමානයි u ධන at දෙවෙනි අවස්ථාව සඳහා. ඒතකොට v තමයි 20. u කීයද? 10යි. එයි මෙතනට 10න් යාවේ. තප්පර 5කින් 10යි. ධන a කීයද? භාගයයි. t තමයි අහන්නේ. ඒතකොට t කීයද? තප්පර කීයක් වෙනවද? තප්පර 20ක් එනවා. තප්පර 20ක් ගියාම තමයි එයා ඒ තොරණයට එන්නේ. එතකොට තොරණනේ ඒ ප්‍රවේගයට එන්නේ. ඊට පස්සේ එම කාලය තුල ලබාගත් විස්ථාපනය. එහෙනම් විස්ථාපනය හොයන්න ගන්න පුළුවන් අපි කාලය අඩංගු නැති එකම සූත්‍රය ගමු. v වර්ග සමානයි u වර්ග ධන 2as. අවසාන ප්‍රවේගයේ 20 වර්ගයේ සමානයි u වර්ග කියන්නේ 10 වර්ගයේ ධන 2යි. a කියන්නේ කීයද? භාගයයි s තමයි අහන්නේ. එහෙනම් s කියන්නේ 400 ඍණ 300 නෑ 100 උත්තර වෙනවා 300යි මීටර. හරි. එතනින් එහාට තුන්වෙනි අවස්ථාවේදී මෙයා යන්නේ ඒකාකාර ප්‍රවේගයෙන්. ඒකාකාර ප්‍රවේගයෙන් තප්පර 30ක් තුල යනවා. එතකොට අපි යන දුර සමානයි s සමානයි ut. එතකොට u කියන්නේ 20යි තප්පර ගාන 30යි. එතකොට මුළු දුර මීටර 600යි. හරිද? එතකොට මේක අහන්නේ මුළු දුර අහන්නේ ආරම්භක ලක්ෂයේ ඉඳන්. ආරම්භක ලක්ෂයේ සිට මුළු දුර වෙන්නේ ආරම්භක ලක්ෂයේ සිට මුළු දුර වෙන්නේ මීටර මෙතන 25ක් ගියා. මෙතන මීටර 300ක් ගියා 300යි මෙතන අන්තිමට 600ක් ගියා. එතකොට මංසන්ධියට දුර වෙනවා 925 මීටර. හරි. මං හිතන්නේ ඔය කට්ටියට දැන් තේරුණා කියලා මං හිතනවා. හරිද? මේකේ ලොකු කාරණා නැහැ මේ සූත්‍ර ටික හෙට මෙහෙට කරකිල්ලක් තමයි තියෙන්නේ. හරිද? හරි. ඒ නිසා මේක අනිවාර්යෙන් බලා ගන්න. හරි. මේ ගාන තේරුම් නැතුනම මට මෙසේජ් එකක් දාන්න මං කියලා දෙන්නම්. හරිද? හරි. ඊළඟ ගාන ලියන්න දෙවෙනි ගාන. ලියා ගන්න ඕනි කට්ටිය ලියා ගන්න. මම විනාඩි දෙකක් විතර දෙන්න. පළවෙනි එක ලියා ගන්න ඕන කට්ටිය ලියන්න. ලියාගෙන ඉවරයි නම් මට මෙසේජ් එකක් දාන්න. වැරද්දක් තියෙනවනේ ඒත් දාන්න හරිද? මේ ඉස්සෙල්ලා දැක්ක 900 වුණා. 20 වැඩි කිරීම තිය 900 නෙවෙයි 20 වැඩි කිරීම තිය 600.
ලියලා ඉවර නම් මෙසේජ් එකක් දාන්න. ඊට මම ඊළඟ ගාන කියන්න. අවසාන ලියන්න ඕනේ ආරම්භ ලක්ෂ්‍යයේ සිට මුළු දුර කියලා ලියවෙන්න ඕනේ 25 ධන 300 ධන 600 නේ. 25 ධන 300 ධන 600. තමයි එන්න ඕනේ 925යි කියලා. හරිද ලියලා ඉවරද? හරි නේද? හරි. 25 ධන 300 ධන කියලා කිව්වේ 600. 600 තමයි 925 වෙන්නේ. හරි නේද? හරි මේ ගානේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මගෙන් අහන්න මම එතකොට ආයෙ කියලා දෙන්නම් තේරුම් නැති කවුරු හරි ඉන්නවනම් මේක ඉතාමත් ලේසි අර කොටස් තුනක් තිබ්බ එච්චරයි. කොටස් තුන කඩ කඩ හදන්න එකපාර මේ සූත්‍රය දාන්න බෑ හරිද? ඇයි? තොරණේ වෙනස්. දැන් මේ පළවෙනි අවස්ථාවේ තොරණේ ගත්තාම 2යි. දෙවෙනි අවස්ථාවේදී භාගයයි. තුන්වෙනි අවස්ථාවේ තොරණේ කීයද? බිංදුවයි. තොරණයක් නැහැ. ඒකාකාර ප්‍රවේගයෙන් ඉන්න. හරි. ඒ වුණාට ඒකේ අවස්ථාවේ බිංදුව. ඒ නිසා ඒක එතකොට මේ අවස්ථාව තුනේදී තොරණ තුනක්. තේරෙනවද? ඒ නිසා අපිට දාන්න බෑ එකපාර චලිත සමීකරණ පාවිච්චි කරන්න බෑ වැරදි. පාවිච්චි කරොත් වැරදි. හරිද? උත්තර වර්ධිනවා. හරි. හරි. දෙවෙනි ගාන ලියන්න. දෙවෙනි ගාන. ලියන්න. භාගයයි ms ඍණ දෙකක ඒකාකාර තොරණයෙන් භාගයයි ms ඍණ දෙකක ඒකාකාර තොරණයෙන් චලනය වන වස්තුවක් තප්පර 20ක් අවසානයේ පැයට කිලෝමීටර් 36ක ප්‍රවේගයක් ලබා ගනී. චලිතය ආරම්භ වූ ප්‍රවේගයත් එම කාලය තුල ගමන් කළ දුරක් සොයන්න. තප්පර 20ක් අවසානයේ පැයට කිලෝමීටර් 36ක ප්‍රවේගයක් ලබා ගනී. චලිතය ආරම්භ වූ ප්‍රවේගයත් එම කාලය තුල ගමන් කරපු දුරත් සොයන්න. හරි. අදට බලන්න.
අදලා උත්තරේ දානවන්න. ආයි මං ගාන කියවන්නද? අහගන්න. භාගයේ ms දෙක ඒකාකාර ත්වරණයෙන් චලනය වන වස්තුවක් තප්පර 20ක් අවසානයේ 36යි කිලෝමීටර් පැයට කිලෝමීටර් 36ක ප්‍රවේගයක් ලබා ගනී. චලිතය ආරම්භ වූ ප්‍රවේගයත් එම කාලය තුල ගමන් කළ දුරත් සොයන්න. උත්තරේ දාන්න හදලා දුර දාන්න දුර කීයද දුර? හරි. හරි. හොඳට අහගන්න. එක එක කට්ටිය එක එක උත්තර දෙන්න. හරිද? හොඳට අහගන්න මේක. හරිද? දැන් මෙහෙම ප්‍රශ්නයක් තියෙන්නේ. දැන් මේකේ ඇවිල්ලා තොරණේ අවුලන්නේ නැහැ භාගයේ ms වින දෙකයි. දැන් මේකේ අවසාන ප්‍රවේගය තප්පර 20කට පස්සේ අවසාන ප්‍රවේගය දීලා තියෙන කීයද? 36යි කිලෝමීටර් පැය. එතකොට මේක අරව තියෙන්නේ තප්පර මීටර වලින්. මේක කිලෝමීටර් පැය වලින්. එහෙනම් අනිවාර්යෙන් ඕක පරිවර්තනය කරගන්න ඕනි මීටර් තප්පරයට කියලා හදන්න ඕනි නේ. ඒක පළවෙනි ස්ටෙප් එකේ ඒක කරන්න ඕනේ. පළවෙනි පියවරේ ඒක කරන්න ඕනේ. කොහොමද ඒක කරන්නේ? ඕක සමහර කට්ටිය කටපාඩම් කරනවා. 1000න් බෙදලා 3600න් 1000න් වැඩි කරලා 3600න් බෙදනවා. ඔහොම කටපාඩම් කරනවා. කිසිදු කටපාඩම් කිරිලක් ඕනේ නැහැ. මෙන්න මෙහෙමයි කරගන්නේ. අහගන්න. කටපාඩම් කරන්න එපා. හරිද? 36යි කිලෝමීටර් පැය. එහෙමනේ තිබ්බේ. කිලෝමීටර් පැයට. ඕක මීටර් තප්පරයට හරවන්න ඕනේ. ඕක හරවන්නේ මෙහෙමයි. අහගන්න. දැන් මේ කිලෝමීටරේ පැයට කියන එක යටට දාගන්න. එහෙමනේ කියන්නේ ඔය තියෙන්නේත් ඔහොමනේ. කිලෝමීටරේ මේ යට පැය කියන එකනේ ඔහොමනේ තියෙන්නේ. ඔහොමනේ. මේක මට කරන්න පුළුවන්. ඔකට ආගම මිනුම් හා උපකාර මිනුම් මේ මොකද මේ ඒකක හා මානවල ඉගෙනගෙන ඇති කිලෝ කියන්නේ 10 3. ඒතකොට ඒ උපසර්ගයේ මේ තියෙන උපසර්ගය අයින් කරනවා නම් මෙතන 10 3ක් දාලා අයින් කරන්න පුළුවන්. ඇයි මෙයාගෙන් නිරූපණය වෙනවා 10 3ක්. එහෙනම් මට තියන්න පුළුවන් 36 වැඩි කිරීම 10 3 කියලා ලියලා මීටරේ දාන්න පුළුවන්. ඇයි මෙයා 10 3ක් නිරූපණය කරගෙන ඉන්නේ මෙයා. තේරෙනවද? දැන් මෙයා 10 3ක් නිරූපණය කරනවා. හරිද? ඒ නිසා එයා අයින් කරලා 10 3ක් දාලා අයින් කරනවා. ඒ සාධාරණ වෙන්නේ එතකොට නේ. හරි. ඊට පස්සේ පැය තප්පර කරන්නේ කොහොමද? අපි දන්නවා පැයට විනාඩි 60යි. විනාඩියට තප්පර 60යි. ඔන්න ඔය ගාන තප්පර ගානක් තියෙනවා. යට පැය තප්පරේ. පැයේ තප්පර වලින් ලිව්වා. පැය මේ ඔන්න ඔය විදිහට තප්පර වලින් ලිව්වා. හරිද? ඔන්න ඔය විදිහට ලියා ගන්න. හරිද? ලියා ගත්තට පස්සේ ඔය කට්ටියට තේරෙනවා මෙතන බිංදු 3ට මෙතන 10 3න්නේ. එතකොට මේ බිංදුවක් ගිහලා 10 එකයි ඉතිරි. මේ 36ට මේ 36 කැපෙනවා. ඒ කියන්නේ එක වැඩි කිරීම 10යි ms ඍණ 1. දැන් s ඍණ 1 උඩට ගියා. එහෙනම් උත්තරේ 10යි ms ඍණ 1. හරිද? හරි. ඔන්න ඔය පරිවර්තනේ ඉතාමත් හොඳයි මතක තියාගන්න. ඕක කටපාඩම් කරගන්න එපා. ඒ නිසා කටපාඩම් කරගන්න නැතුව කරගන්න. ඒතර ඕනිම එකකින් දුන්නාම කටියට හදාගන්න කිසි ප්‍රශ්නයක් නැහැ. හරිද? හරි. දැන් මේකේ අහන්නේ මොකද්ද?
තප්පර 20ක් අවසානයේ ප්‍රවේගය දන්නවා මෙච්චරයිනේ. තව තප්පර 20ක් අවසානයේ ප්‍රවේගය මෙච්චරයි. එහෙනම් ත්වරණයක් දන්නවා. ත්වරණය දන්නවා, කාලය දන්නවා, අවසාන ප්‍රවේගය දන්නවා. එහෙනම් අහන්නේ ආරම්භක ප්‍රවේගය. එහෙනම් v සමානයි u ධන at නේ. v සමානයි u ධන at. u ධන at. v කීයද? v තමයි 10. u අහන්නේ. a කීයද? a ඇවිල්ලා භාගයයි. කාලය 20යි. එහෙනම් ආරම්භක ප්‍රවේගය බිඳුවයි. ආරම්භක ප්‍රවේගය බිඳුවයි. හරි නේද? හරි. ඊට පස්සේ අහනවා එම කාලය තුල ගමන් කළ දුර හොයන්න. එහෙනම් අපි මොනවද දන්නේ? අවසාන ප්‍රවේගය දන්නවා, ත්වරණය දන්නවා, කාලය දන්නවා. හරිද? අවසාන ප්‍රවේගය දන්නවා, ත්වරණය දන්නවා, කාලය දන්නවා. එතකොට අපිට පාවිච්චි කරන සූත්‍රය මොකද්ද? ආරම්භය දැන් මෙහෙම එහෙම ඒ තුන විතර සම්බන්ධ වෙන සූත්‍රයක් නැහැනේ. ඇයි? කාලයත් සම්බන්ධ වෙන්න ඕනේ, අවසාන ප්‍රවේගයත් සම්බන්ධ වෙන්න ඕනේ. අපිට ඕනේ ආරම්භක ප්‍රවේගය. එතකොට මොකද්ද අපිට පාවිච්චි කරන්න පුළුවන්? අපිට පාවිච්චි කරන්න පුළුවන් ඕන නම් S සමානයි v මොකද්ද පාවිච්චි කරන්න පුළුවන්? S සමානයි ඕන එකක් පාවිච්චි කරන්න පුළුවන් නේ. ඇයි දැන් මේක දන්නවනේ u දන්නවනේ. u දන්නව නැත්නම් අරකට විතරක් සූත්‍රයක් නැහැ. කෙලින්ම S හොයන්න. හරිද? මේක v දැනගෙන කාලය දැනගෙන ත්වරණය දැනගෙන S හොයන්න සූත්‍රයක් නැහැනේ. එහෙනම් අපිට අනිවාර්යෙන් මේකත් පාවිච්චි වෙන සූත්‍රයක්ම ගන්න වෙනවා. ඒ සූත්‍රය තමයි මම හිතන්නේ ලේසිම සූත්‍රය. S සමානයි v ධන u බෙදීම දෙක වාරයක් t ගත්තා නම් ලේසිනේ. එතකොට ඒකේ v කීයද? v ඇවිල්ලා 10යි u බිඳුවයි 2යි කාලය තප්පර 20යි. එතකොට උත්තර එනවා 10 වැඩි කිරීම 10 මීටර් 100යි. හරිද? ඒ නිසා හොඳට මතක තියාගන්න. එතකොට ගමන් කළ දුර වෙන්නේ මීටර් 100යි. ආරම්භක ප්‍රවේගය වෙන්නේ බිඳුවයි. ආරම්භක ප්‍රවේගය වෙන්නේ බිඳුවයි. හරි. හදා ගන්න බැරි විච්ච කට්ටිය හදාගෙන මට මෙසේජ් එකක් දාන්න හරි කියලා. හරිද? u 20 නෙමෙයිද කියලා අහනවා. u 20 නෙවෙයි නේද ඉන්නේ? u බිඳුවයි නේ හරිනේ? ඇයි u 20 ඉන්නේ නැහනේ? දැන් මේක හිතන්න. දැන් මේක 36 අනිවාර්යෙන් s ශ්‍රේණියකට මේවා කරාට පස්සේ 10යිනේ. 10යි. ඒතකොට අවසාන ප්‍රවේගය 10යි. ආරම්භක ත්වරණය කීයද? ත්වරණය භාගයයි. ත්වරණය භාගයයි. කාලය තප්පර 20යි. එතකොට S සමාන v සමාන u ධන 80 නේ දාන්නේ. එතකොට v 10යි. u දන්නේ නැහැ. ඒ භාගයයි කාලය 20යි. එතකොට මෙතන 10යි. 10ට 10 කැපුණාම u බිඳුව. නේ? u බිඳුව. හරිනේ? හරි. එතකොට ගත දුර සමානයි S සමානයි v ධන u බෙදීම දෙක වාරයක් t කියවනේ. v දන්නවා. v 10යි u බිඳුවයි. ඒක දෙකෙන් බෙදුවා 20ෙන් වැඩි කරා. එතකොට මේක 5 sorry. අනේ හරි මේක දෙකෙන් බෙදුවාම 20 දෙකෙන් බෙදුවාම 10 10 වරක් 10 100යි. 100යි. හරිනේ? හරි. මම හිතන්නේ හරි කියලා. හරිද? හරි. මේ ගාන ලියන්න. මේ ගාන ලියන්න. තුන්වෙනි ගාන.
නේ 30යි ms ඍණ එකක ප්‍රවේගයෙන් ධාවනය වූ දුම්රියක් 30යි ms ඍණ එකක ප්‍රවේගයෙන් ධාවනය වූ දුම්රියක් 30යි ms ඍණ එකක ප්‍රවේගයෙන් ධාවනය වූ දුම්රියක් 30යි ms ඍණ එකක ප්‍රවේගයකින් ධාවනය වූ දුම්රියක් දුම්රිය ස්ථානයක නතර කර ගැනීම සඳහා දුම්රිය ස්ථානයක නතර කර ගැනීම සඳහා සුදුසු දුරක් ඈතදී තිරිංග යෙදිය යුතු වේ. සුදුසු දුරක් ඈතදී තිරිංග යෙදිය යුතු වේ. සුදුසු දුරක් ඈතදී තිරිංග යෙදිය යුතු වේ. උපරිම තිරිංග බලය යෙදීමෙන් දුම්රියට පවත්වාගත හැකි මන්දනය උපරිම තිරිංග බලය යෙදීමෙන් දුම්රියට පවත්වාගත හැකි මන්දනය 2යි ms ඍණ 2 නම් 2යි ms ඍණ 2 නම් දුම්රිය ස්ථානයට කවර දුරකදී තිරිංග යෙදිය යුතුද? දුම්රිය ස්ථානයට කවර දුරකදී තිරිංග යෙදිය යුතු වේද? දුම්රිය ස්ථානයට කවර දුරකදී තිරිංග යෙදිය යුතු වේද? හරි. හදන්න බලන්න. දුම්රිය ස්ථානයට කවර දුරකදී තිරිංග යෙදිය යුතු වේද? හදලා උත්තරේ දාන්න. තිහයි ms ඍණ එකක ප්‍රවේගයෙන් ධාවනය වූ දුම්රියක් දුම්රිය ස්ථානයක නතර කර ගැනීම සඳහා සුදුසු දුරක් ඈතදී තිරිංග යෙදිය යුතු වේ. නතර කර ගැනීම සඳහා සුදුසු දුරක් ඈතදී තිරිංග යෙදිය යුතු වේ. උපරිම තිරිංග බලය යෙදීමෙන් දුම්රියට පවත්වාගත හැකි මන්දනය 2යි ms ඍණ 2 නම් උපරිම තිරිංග බලය යෙදීමෙන් දුම්රියට පවත්වාගත හැකි මන්දනය 2යි ms ඍණ 2 නම් දුම්රිය ස්ථානයට කවර දුරක් ඈතදී තිරිංග යෙදිය යුතුද? උත්තර දාන්න බලන්න හදලා. දුම්රිය ස්ථානයට කවර දුරක් ඈතදී තිරිංග යෙදිය යුතුද? ඔව් කොහොමද හරි? කොහොමද හදන්නේ? කියන්න බලන්න.
දැන් ඔකට දන්න කෝච්චියක් හිතන්නකෝ කෝච්චි එක ස්ටේෂන් එක නවත්තන්න ආවම ස්ටේෂන් එකේ බ්‍රේක් ගහනොත් ස්ටේෂන් එකේ බ්‍රේක් ගහුවොත් නගින්න වෙන්නේ වෙන කොහෙදවත් නේ ඒ නිසා ස්ටේෂන් එකට එන්න ඉස්සෙල්ලා ඒ කට්ටිය දන්නවා ස්ටේෂන් එකට දැන් දුර කීයද දැන් උපරිම දුර කීයද කියලා කට්ටිය දන්නවා ඒ දැනගෙන ඒ කට්ටිය උපරිම බ්‍රේක් ගැහුවොත් ඒ කට්ටියට ගන්න පුළුවන් උපරිම මන්දනය කීයද දෙකකින් මන්දනය ගිහිල්ලා ස්ටේෂන් එකේ නවත්තන්න ඕන නවත්තන්න ස්ටේෂන් එකේ නවත්තනවා කියන්නේ ප්‍රවේගයේ අවසාන ප්‍රවේගය බිඳුවයි එතකොට මන්දනය යන්නේ තියෙන්නේ මන්දනයක් ත්වරණයක් නෙමෙයි තියෙන්නේ ප්‍රවේගයෙන් එන්න වැඩි වෙන්නේ අඩු වෙන්නේ එහෙනම් අපි ත්වරණයට ආදේශ කරන්න ඕනේ ඍණාගය නේ මම අර කලින් සටහනේ දුන්නානේ ත්වරණයට ආදේශ කරන්න ඕනේ ඍණාගය ඒ නිසා හොඳට මතක තියාගන්න අවසාන ප්‍රවේගය බිඳුවයි ත්වරණය ඍණ 2යි උපරිම ත්වරණය ගේන්න පුළුවන් මෙයාට කීයද ත්වරණ මන්දනය 2යි ඒ කියන්නේ ඍණ 2යි නම් ආරම්භය කියන්නේ යන ප්‍රවේගයේ කෝච්චිය ආවේ කීයද වේගෙ 30න් ආවේ 30න් ආවනම් අපෙන් අහන්නේ මොකද්ද කාලය නෙවෙයි අහන්නේ අපෙන් අහන්නේ දුර අහන්නේ S අහන්න නම් මෙතන කාලයක් සම්බන්ධ නැහැනේ කාලයක් ගැන කිසිසේත්ම අහන්නේ කාලය සම්බන්ධ නැති එකම සූත්‍රය තමයි v වර්ග සමානයි u වර්ග ධන 2යි as v බිඳුවයි u කීයද 30යි a කීයද ඍණ 2යි s තමයි අහන්නේ තේරුණාද එහෙනම් අපිට පාවිච්චි කරන්න පුළුවන් v වර්ග සමානයි u වර්ග ධන 2යි as v කීයද බිඳුවයි u කීයද u 30යි 30 වර්ගය ධන 2යි a කීයද a තමයි ඍණ 2 දාන්න ඕනේ හරිද ඍණ 2 වාරයක් s තමයි අහන්නේ එහෙනම් s කියන්නේ එතකොට 900 බෙදීම 4 බලන්න සුළු කිරීම ඇයි 30 30ක් කියන්නේ 900යි 900 මෙතන 4ෙන් බෙදෙනවනේ එහා පැත්ත ධන වෙනවනේ යවුවා 900 බෙදීම 4 ඒ කියන්නේ කීයද 900 බෙදීම 4 කියන්නේ 904 බෙදුන 450යිනේ දෙකෙන් බෙදුනම 450 දෙකෙන් බෙදුනම 225 මීටර 225 මීටර එහෙනම් යටින් ලියන්න ඕනේ දුම්රිය ස්ථානයේ සිට මේක හදාගන්න ආදේශ කළා හදාගන්න මම ඊට කියන්නේ යටින් ලියා ගන්න දැන් මේක නිකම්ම 225 තිබ්බම කැතයිනේ නේ පොඩ්ඩක් කියලා දෙන්න බෑ මොකද්ද කියලා 225 නේ 225 කියන්නේ මොකද්ද කෝච්චිය දුම්රිය ස්ථානයේ නවත්තන්න නම් මීටර 225ක් ඉස්සරහින් බ්‍රේක් එක උපරිම මන්දනය යොදන්න ඕන. එතකොට තමයි මෙයා ඇවිල්ලා අර කෝච්චිය නවතින්නේ කොතනදද දුම්රිය ස්ථානයේදී. හරිද? හරි මෙහෙම ලියන්න. ආදේශ කරලා උත්තරේ ගන්න බලන්න. දෙසිවිසිපහයි මීටර ඒකගේ දාන්න ඕනේ අනිවාර්යෙන් ඒකගේ තියෙන්න ඕනේ හරිද ඒකගේ නෑ කියන්නේ කරගන්න ඒ තරම් කරගන්න මෝඩ වැඩක් නෑ අච්චර හොඳට උත්තරේ හදලා ස්ටෙප් වලට ඇවිල්ලා සේරම කරලා උත්තරේ හරියට දානවා ඒකගේ අහලනවා ඒකගේ නිකම්ම කටින්ම නිකම්ම ලියන්න පුළුවන් ඒකගේ විතර මීටර කියලා නම් මීටර දුරන කාලයක් නම් තප්පර ඒක නිකම්ම ලකුණ ගන්න පුළුවන් තැනක් හරිද ඒ නිසා ඒ ලකුණ හලා ගන්න එපා ඒ නිසා අනිවාර්යෙන් ඒකගේ පාවිච්චි කරන බලන්න හරිද එහෙනම් ලියන්න දුම්රිය ස්ථානයේට 225 මීටර් ඈතදී දුම්රිය ස්ථානයේට 225 මීටර් ඈතදී උපරිම තිරිංග බලය යෙදීමෙන් එම ස්ථානයේදී දුම්රිය නතර කරගත හැක. නේද? හරි. එතකොට අපි අද කතා කරපු දේවල් ගැන පොඩ්ඩක් ආයෙ හැරිලා බැලුවාම අපි කතා කරේ ප්‍රධාන වශයෙන්ම අපි කතා කරේ මොනවාද? මට ඔය කටියට මම ආයෙ පොඩ්ඩක් මම මතක් කරනවා අර කාර් එකක් ආනත තලයක යන තැන ඉන්න පටන් ගත්තේ අපිනේ. කාර් එකක් ආනත තලයක යද්දී අපි ඒක
ප්‍රවේගය තිරස් සංරචකයයි සිරස් සංරචකයයි කොහොමද හොයන්නේ කියලා ගණනය කරා. එතකොට මං කිව්වා එතනදී අපි දිශාව ඉතාමත් වැදගත් වෙනවා ප්‍රවේගය විස්ථාපනය හොයද්දී ඒ දිශාව ඉතාමත් වැදගත් වෙනවා. මොකද ඒකට හේතුව විස්ථාපනයත් ප්‍රවේගයත් කියන දෙකම දෛශික නිසා අපි සලකනු ලබන දිශාව අනුව ඒකේ අගය වෙනස් වෙනවා කියලා කිව්වා. හරිද? හරි. ඊට පස්සේ අපි කතා කරා අර ප්‍රක්ෂේපණයක්. තිරස්ව ප්‍රක්ෂේපණය කරාම අර පල්ලෙහාට වැටෙන එකක කොහොමද තිරස් සිරස් ප්‍රවේග විස්ථාපන සංරචක වෙනස් වෙන්නේ කියලා අපි කතා කරානේ. තිරස් දිශාවට සිදුවන ප්‍රවේගය නියතව දිගටම තියෙනවා. ඒ කියන්නේ ඒ කාලය තුල ඒකෙදි එකම කාලයක් තුල එකම කාල පරාසයක් තුල ගමන් කරන දුර එකම අගයක්. ඒ කියන්නේ එක තප්පරයක් තුල මීටර 5 නම් 5 දිගටම වෙනවා තිරස් දිශාව. සිරස් දිශාවට අපි දන්නවා හැම වෙලාවෙම තප්පරයට 10 මේ කොච්චර ප්‍රවේගය වැඩි වෙනවද? 10 බැගින් වැඩි වෙනවා හැම තප්පරෙම. පළවෙනි තප්පරේ බලද්දි 10යි. මේ නිශ්චලතාවයෙන් පටන් ගත්තොත් නිශ්චලතාවයෙන් පටන් ගත්තොත් 10යි 20යි 30යි 40යි ඔහොම පල්ලයට ප්‍රවේගය වැඩි වෙනවා. ඒ වැඩි වෙද්දී ඒ කාලය තුල ගමන් කරන දුර වෙන්නේ මීටර 5 15 25 35 වගේ 10 10 වැඩි වෙනවා. එතකොට මුළු දුර කියන්නේ 5 ධන 15. ඒ කියන්නේ 20යි. ඊළඟට 20 ධන කීයද? 20 ධන 25. 25. එතකොට කීයද? 45යි. එහෙම මුළු දුර 45 එම යනවා. අර එක කාල පරාසයක් තුල යන දුර 10 10 තමයි වැඩි වෙන්නේ. හරිද? හරි. ඒකට හේතුව වෙන්නේ ත්වරණයෙන් යන නිසා. එතකොට අපි කතා කරා ඊළඟ නියත ප්‍රවේගනේ. නියත ප්‍රවේගයක් කියන්නේ ප්‍රවේගයේ එකම කාලයක් තුල එකම කාලාන්තරයක් තුල ගමන් කරන එකම දුරක් නම් අපි කියනවා ඒක නියත ප්‍රවේගයකින් යනවා කියලා. හරිද? ඊට පස්සේ ඒකාකාර නොවන ප්‍රවේග ගැන කතා කරා. ඒකාකාර ත්වරණ ඒකාකාර නොවන ත්වරණ ගැන කතා කරානේ. ඒකදී අපි කතා කරාම කට්ටියට තේරෙනවා ඒකාකාර ත්වරණ ගත්තාම 0 2 4 6 8 10 වගේ යනවා නම් හැම කාලයක් තුලම ත්වරණයේ වැඩිවීම එහෙම නැත්නම් වෙනස් වීම වෙලා තියෙන එකම අගයකින්. එහෙම වෙනස් නොවෙන්නේ එකම අගයකින් නම් ඒක නියත ත්වරණයක් වෙන්නේ නැහැ. ඊට පස්සේ අපි ඔප්පු කරා නියත ත්වරණ සඳහා සූත්‍රනේ. නියත ත්වරණ සූත්‍ර. ඒ නියත ත්වරණ සූත්‍ර හතරක් ඔප්පු කරගත්තා. ඒක ඔප්පු කරගත්තේ v සමානයි u ධන at ඊළඟට s සමානයි v ධන u බෙදීම දෙක වාරයක් t ඊළඟට v වර්ග සමානයි u වර්ග ධන 2i as ඊළඟට අපි ගත්තා s සමානයි ut ධන භාගයයි at වර්ග ඊළඟට v වර්ග සමානයි u වර්ග ධන 2i as වශයෙන් සූත්‍ර හතරක් ගත්තා. ඊට පස්සේ අපි ගණන් තුනක් හැදුවා. එච්චරයි කරේ. ලොකු දෙයක් කරලා නැහැ. තේරුණාද? ඒ නිසා ওই ටික අනිවාර්යෙන් ඊළඟ දවසේ බලා ගන්න. එතකොට අපි ඊළඟ දවසේ මෙතනින් එහාට සාකච්ඡා කරමු. හරිද? හරි. එහෙනම් අදට නවත්තනවා. හරි. හරි. එහෙනම් thank you.